පළවෙනි ප්‍රශ්නේ උත්තරේ කියන්නේ. පළවෙනි ප්‍රශ්නේ උත්තරේ කියන්නේ. දේශපාලනය. පුරසි දේශපාලන ක්‍රියාකාරීත්වය වේ. කොයිදින් කට්ටිය උත්තර දෙන්නේ නැහැ. හරි ඒක හරි බලමු. දේශපාලකයන් කෙලිබිම කියන එක එහෙම ගන්න බෑ. අකමැති නම් මිනිසර වෙන් වෙන්න පුළුවන් බෑ. ස්ත්‍රී පුරුෂ භාවය මත වෙනස් වෙනව නැහැ. ඇරිස්ටෝටල්ට අනුව සමාජ භාවිතය නැහැ. උත්තර 1. 2. දේශපාලන විද්‍යාව දේශපාලනය ව්‍යවහාරික අධ්‍යයනයේ ප්‍රතිඵලයයි. නෑ ශාස්ත්‍රීය අධ්‍යයනය කිරීමක් වෙන්නේ. දාර්ශනික විද්‍යාත්මක අධ්‍යයනයන් මත පදනම් වී ඇත. ඔහු දාර්ශනික සහ විද්‍යාත්මක අධ්‍යයනය මත පදනම් වෙලා තියෙන්නේ. න්‍යාය ප්‍රවේශ විධික්‍රම ඒකාකාරී නෑ බහුවිධයි. රෝම යුගයේදී විධිමත් අධ්‍යයනයට මුල පුරා තියෙනවා කියන එක වැරදි. විධිමත් අධ්‍යයන මුල පුරලා නැහැ. වෙනස් ශික්ෂණයන් සම්බන්ධ අසම්බන්ධිත ස්වාධීන ශික්ෂණ සම්බන්ධයෙන් නැළු වෙන කාත් එක්කත් වැරදි. උත්තර 2. 3 චර්යාවාදී මෑතකාලීන ප්‍රවණතාවයක් වන්නේ 1. පුරස් දේශපාලන සහභාගීත්වය අධ්‍යයනය කිරීම මෑතකාලීන ප්‍රවණතාවයක් එක හරි. දර්ශනවාදී අභිභවගින්නේ බිඳවැටීමක් වෙලා තියෙන්නේ. 70 උච්චතම අවස්ථාව නෙවෙයි බිඳවැටීමක් උනේ. චර්යාවට අමතරව වෙනස් සිද්ධි ගැන අධ්‍යයනය කරන්නේ නැහැ. පෞද්ගලික චර්යාව ගැන හොයන්නේ නැහැ දේශපාලඥයන්ගේ උත්තරේ 1. 5. දේශපාලන මතවාද සමාජ දේශපාලන බලපෑම් නොකරයි කියන එක වැරදි කරනවා. දේශපාලන ක්‍රියාකාරීත්වයට මඟ පෙන්වන්නේ නොකරයි කියන එක වැරදි මඟ පෙන්වනවා. සමාජයේ සීමිත පිරිසක් නෙවෙයි ආකර්ෂණය කරගන්නේ විශාල පිරිසක්. උත්තරේ 4. එකිනෙකට සංගත අදහස් ගොන්නක්. එකිනෙකට බැඳිච්ච අදහස් ගොන්නක් තියෙනක කියන එක උත්තරේ. සමාජ කොටස්වල ඉදිරි දේශපාලන විඥාණයට අයහපත් බලපෑමක් නෙවෙයි යහපත් බලපෑමක් කරන්නේ වැරදි. උත්තරේ 4. ප්‍රාදේශපාලන පක්ෂ සම්බන්ධයෙන් ගැළපෙන ප්‍රකාශය වන්නේ 1. නියෝජන ප්‍රජාතන්ත්‍රවාදයේදී අත්‍යවශ්‍ය අංගයක් ආයතනයක් අත්‍යවශ්‍යයි. රාජ්‍යයට තරම් නැත දීර්ඝ ඉතිහාසයක් තියෙනවා නෑ දීර්ඝ ඉතිහාසයක් නැහැ. පෙරදිග දේශපාලනයේ දායාදයන් නෙවෙයි බටහිර උත්තර දාන්න. 21 වන සියවසේ ආසියාතික රාජ්‍යවලට ව්‍යාප්ත වුණේ නෑ 20 වන සියවසේ. මැතිවරණ හරහා විතරයි බලය ගන්නේ නෑ මැතිවරණ හෝ වෙනත් ක්‍රම. උත්තර 1. 6 තුලනාත්මක අධ්‍යයන ප්‍රවේශ දේශපාලන සම්බන්ධයෙන් අදාළ වන්නේ දාර්ශනික අදහස් මත පදනම් වෙමින් ගොඩ අධ්‍යයනය කරයි. පෙරදී බ්‍රිතාන්‍ය දේශපාලන විද්‍යාව තුළ නෙවෙයි ඇමරිකාවේ ගොඩ නැගුණේ. ශාස්ත්‍රීය අධ්‍යයනයේ ආරම්භකය අර සොක්‍රටිස් කියන එක වැරදි. 950න් පස්සේ නිශ්චිත ධාරාවක් වුණා කියන එක හරි. ලෝකෙට නරක බලපෑමක් කරා කියන එක වැරදි. උත්තරේ 4. 7 රාජ්‍ය සම්බන්ධව අදාළ නොවන්නේ. රාජ්‍ය ඓතිහාසික සමාජීය ප්‍රපංචයක් වේ හරි. දේශපාලන විද්‍යාවේ ප්‍රධානම තේමාවයි හරි. සියලු මිනිසුන් ඍජුව වක්‍ර බලපානවා හරි. රාජ්‍ය බලපෑමට අහු වෙන්නේ නැතුව ජීවත් වෙන කාටවත් බෑ හරි. රාජ්‍යයට නිශ්චිත භූමිකාවක් නැහැ කාලෙන් කාලට වෙනස් වෙන. උත්තරේ 5. 8 නූතන ජාතික රාජ්‍ය සම්බන්ධයෙන් වැරදි බන්නේ. එක සංස්කෘතියකට එක රාජ්‍යයක් නෑ එක ජාතියකට එක රාජ්‍යයක්. 18 වන සියවසේ යුරෝපේ වර්ධනය වුණා කියන එක හරි. ඉංග්‍රීසි විප්ලවයෙන් පස්සේ නෙවෙයි 789 ප්‍රංශ විප්ලවයෙන් පස්සේ මේක ආවේ. පූර්ව නූතන අවදී නූතන රාජ්‍ය ගොඩනැගෙන කලින් තිබුණේ නැහැ. නූතන භෞමික රාජ්‍යත් එක්ක අනන්‍ය නැහැ කියන එක වැරදි. අනන්‍යයි සම්බන්ධයි. උත්තරේ 1. රාජ්‍ය හා ස්වාධිපත්‍ය සම්බන්ධයෙන් නිවැරදි බන්නේ චාල්ස් මොන්ටෙස්කු මුල්වරට ඉදිරිපත් කරේ. වැරදි. ජීන් බොඩෑන් රාජ්‍ය වෙනුවෙන් ආණ්ඩුව ස්වාධිපත්‍ය බලය උරුම කරගනී. බලමු. රාජ්‍ය අභ්‍යන්තර ක්‍රියාවලියක් විතරක් නෙමෙයි බාහිරක් තියෙනවා. සංධීයවාදයේ ගෝලීකරණ නිසා අභියෝගයෙන් ලක් වෙලා කියන එක හරි. රාජ්‍ය වෙනුවෙන් ආණ්ඩුව උරුම කරගනී කියන එක වැරදි. උරුම කරගන්නව නෙමෙයි. ඒක වැරදි. උරුම කරගනී කියන බෑ. රාජ්‍ය ජාතික බලයට සාපේක්ෂව ස්වාධිපත්‍ය බලය වෙනස්. ඔව් නෑ. ජාතික බලයට සාපේක්ෂව ස්වාධිපත්‍ය බලයද වෙනස් වෙන්නේ නෑ. ස්වාධිපත්‍ය බලය ලෝකේ හැම රටේම එකයි. උත්තරේ 4. පට්ට උත්තරයක් තියෙනවනේ. ගෝලීකරණ සංධීයවාදය නිසා අභියෝගයට ලක් වෙනවා. තයි ස්ත්‍රීවාදයේ සම්බන්ධයෙන් අදාළ වන්නේ රාජ්‍ය පිළිබඳ විශේෂ ස්ත්‍රීවාදී න්‍යායක් නැත. රාජ්‍ය පිළිබඳ විශේෂ ස්ත්‍රීවාදී න්‍යායක් නැත කියන එක වැරදි. රාජ්‍ය පිළිබඳ විශේෂ ස්ත්‍රීවාදී න්‍යායක් හරි ඒක. ඔව් විශේෂ ස්ත්‍රීවාදී න්‍යායක් නෑ. රාජ්‍යයට තියෙන බලය ගැන න්‍යායක්. බලය පිළිබඳ විශේෂ ස්ත්‍රීවාදී න්‍යායක් ඇත. ඔව්. පුරුෂාධිපත්‍ය ප්‍රශ්න කිරීමකින් තොරව යටත් වෙනවා නෑ.
රාජ්‍ය පුරුෂ මූලික මෙවලමක්ය යන අදහස විවේචනය කරනවා නේ. ඒක තමයි අදහස. ලිබරල් වාදයට මාක්ස් වාදයට විකල්පයක් නෑ. උත්තරේ 2 බලය ගැන අදහසක් තියෙනවා. ස්ත්‍රීවාදීන්ට රාජ්‍ය ගැන විශේෂ න්‍යායක් නෑ, බලය ගැන විශේෂ න්‍යායක් තමයි තියෙන්නේ. මතක තියාගන්න. කොළහ ජනාධිපති ආණ්ඩුක්‍රමයට අදාළ වන්නේ 1 විධායකයා ව්‍යවස්ථාදායක වෙන වෙනම තෝරා ගනී. ඔව් විධායක වෙනම ව්‍යවස්ථාදායක වෙනම. නමුත් විධායකයට හා ව්‍යවස්ථාදායකයට විධායකයා ව්‍යවස්ථාදායකය එකිනෙකින් ස්වාධීන නොවේ. හැබැයි ස්වාධීන නැහැ. වැරදි ස්වාධීනයි. විධායක ව්‍යවස්ථාදායක දෙවෙනි මණ්ඩලයට වක් කියයි කිසිසේත්ම වක් කියන්නේ. කැබිනට් මණ්ඩලය සමාජිකයන් ව්‍යවස්ථාදායක මණ්ඩල දෙකම තෝරගන්න ඕන. එහෙම එකක් නෑ. කැබිනට් මණ්ඩලයක් නෑ. රාජ්‍ය නායක ආණ්ඩුවේ නායක එකිනෙකට වෙනස් පුද්ගලයන් දෙන්නෙක්ට ලබා දීලා නෑ. දෙකම එක්කෙනෙක් අතේ තියෙන ජනාධිපති අතේ. උත්තර 1. 12 ඒකීය ආණ්ඩු ක්‍රමය සම්බන්ධයෙන් අදාළ නොවන්නේ 1 මධ්‍යම ආණ්ඩුවේ බලය ශක්තිමත් කරයි. ඒකීය ආණ්ඩු ක්‍රමයකදී මධ්‍යම ආණ්ඩුවේ බලය ශක්තිමත් වෙනවා. ඔව්. උපජාතික ආයතන මධ්‍යම ආණ්ඩුවට යටත්. ඔව්. උපජාතික ආයතන කියන්නේ පළාත් පාලන ආයතන. පළාත් පාලන ආයතන නිර්මාණය කරන්නේ මධ්‍යම ආණ්ඩුව විසින්. හරි. වර්තමානයේ පරිපාලන බලය මැදගත කිරීමක් වෙනවා. හරි. ලයිස්තු 3ක් කරා බලය බෙදන්නේ සංධීය ක්‍රමවල. එක වැරදි. 13 මතවාදයක් ලෙස සමාජවාදයට අදාළ වන්නේ ආසියානු දේශපාලන විද්‍යාවේ නිර්මාණයක් නෙවෙයි. බටහිර යුරෝපේ. සමාජවාදී මතුවන අවදි පැහැදිලි නැත. වැරදි පැහැදිලි. මනෝරාජික සමාජවාදයේ ආරම්භකයා එන්ගල්ස් මාක්ස් නෑ. විද්‍යාත්මක සමාජවාදය තමයි එන්ගල්ස්ලා මාක්ස්ලා. සමාජවාදයේ මතුවන අවදි පැහැදිලි නැත කියන එක වැරදි. මොකද මතුවන අවදි පැහැදිලි. මොනවද මතුවන අවදි? විද්‍යාත්මක සමාජවාදී අවදිය පොදු දේපල ක්‍රමයක් පිළිබඳ අදහස් පැන නගින අවදිය. ධනවාදී ගැටලු පෙන්වනවා විසඳුම් යෝජනා කරයි. හරි. වර්තමාන ලෝකයේ ප්‍රධාන මතවාදී එක වැරදි. උත්තරේ 4 14 ගැටුම් සමාධන ක්‍රියාවලියට අදාළ වන්නේ කෙටි කාලීනද නැ දිගු කාලීනද? සාධනීය ලෙස ගැටුමකට පිවිසීමට මාධ්‍යයක් නැද්ද? තියෙනවා. මාධ්‍ය ඕන තරම් තියෙනවා. ගැටුම් පරිවර්තනයේ අයිති නැද්ද? ගැටුම් සමාධන ක්‍රියාවලියට අයිති. මොන වේ ක්‍රියාවලිය තියෙන්නේ? කල්තබාරතු වගවීම, ගැටුම් බැලක්වීම, ගැටුම් කල්පනාකරණය, ගැටුම් පරිවර්තනය, පශ්චාත් ගැටුම් සාමයකට කියව ගැටුම් සමාධනය. ගැටුම් සමතන මාධ්‍ය පැහැදිලිව අඳුර ගන්න පුළුවන්. ඔව් සමතන මාධ්‍ය 4යි. සමතන මාධ්‍ය 4යි. සාමන්ත්‍රණය මැදිහත් කරන සාමගිසු සාමය ගොඩනැගීම. හැබැයි ඒක අදාළ නෑ. 4 වැරදි. මොකද අහන්නේ ගැටුම් සමතන ක්‍රියාවලියට අදාළ වන්නේ. ගැටුම් කළමනාකරණයේ ආකාර දෙකයි. සාධනීය ගැටුම්, නිෂේධනීය ගැටුම්. දාහතරට පහ. ගැටුම් කළමනාකරණයේ ආකාර දෙකයි නේද? ඈ ඔව් ඒක හරි. මොකද අපි 4 ගත්තේ නැත්තේ ගැටුම් සම්පතන මාධ්‍ය. ඒක ගත්තේ නැත්තේ ඒක ගැටුම් සම්පතන මාධ්‍යනේ. අපිට මේ ගැටුම් සම්පතන ක්‍රියාවලියනේ ඕනේ. මාධ්‍ය නෙවෙයිනේ. 15 ගැටුම් ප්‍රතිසන්දානගත වීමට අදාළ වන්නේ
සාමය ගොඩනැගීමේ ක්‍රියාවලිය සුළු පියවරක් වේ. සාමය ගොඩනැගීමේ ක්‍රියාවලිය සුළු පියවරක් වේ. නෑ ප්‍රධාන පියවරක්. සංහිඳියාව ඇති කිරීම යන්නයි. ඔව් සංහිඳියාව ඇති කිරීම කියන්නේ ඒකට තමයි. ගැටුමට සම්බන්ධ පාර්ශ්ව ගිවිසුම් ගත කිරීම නෑ. ඒ සාම ගිවිසුම්. දැඩි ලෙස විවේචන ලක්ව තිබෙන ක්‍රියාවලියකි. නෑ විවේචන ලක් කළා නෑ පිස්සුද? දේශපාලනික වශයෙන් ප්‍රතිසන්දානගත වීම ප්‍රමාණවත් නෑ. මනෝවිද්‍යාත්මක ප්‍රතිසන්දානගත වීම, සමාජීය ප්‍රතිසන්දානගත වීම උත්තරේ දෙක. ප්‍රතිසන්දානගත වෙනවා කියන්නේ ගැටුමක් නිසා බෙදිලා හිට පාර්ශව නැවත එකට එකතු වෙන එක. නැවත එකට එකතු වෙන එක. සාමය ගොඩනගන්න නැවත එකට එකතු වෙන. උත්තරේ දෙක. 16 යටත් විජිත රාජ්‍යන සංකල්පයට ගැලපෙන්නේ නැත්තේ මොකද්ද? විජිතකාරක රාජ්‍ය හා යටත් විජිතය අතර සම්බන්ධය අඟවන සංකල්පයයි. විජිතකාරක රාජ්‍යයි ඔව් මව් රාජ්‍යයි යටත් විජිතය අතර සම්බන්ධය අඟවන සංකල්පය හරි. විජිතකාරක රාජ්‍ය අභිලාෂයන් ඉටු කරයි. මව් රාජ්‍ය අභිලාෂයන් ඉටු කරන්නේ හරි. ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදී ලක්ෂණ තියෙන හරි. ජනතාවට අඩු සුජාත බවක් හරි. යටත් විජිතයේ ආර්ථිකය සංවර්ධනය කරන්න ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදී ලක්ෂණ වලින් යුක්තයි කියන එක වැරදි. 3 වැරදි. 5 හරි. යටත් විජිතයේ ආර්ථිකය වර්ධනය කරනවා මේ උණ්ඩ වාසි ගන්න. 3 වැරදි. මොකද ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදී ලක්ෂණ තිබුණේ තිබුණේ යටත් විජිත රාජ්‍යයක් ඇතුලේ හමුදා සහ මිලිටරි සහ නිලධාරීවාදී පාලනයක්. හරි. ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදයට මඟ පෑදීමක් කරා. නමුත් ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදී ලක්ෂණ තිබුණේ 17 කෝල්බ්‍රුක් ප්‍රතිසංස්කරණ යෝජනාව නොවන්නේ රජයේ වෙළඳ ඒකාධිකාරය අහෝසි කිරීම යෝජනාවක්. කෝල්බ්‍රුක් යෝජනාව. රාජකාරී ක්‍රමයේ අඛණ්ඩව ඉදිරියට ගෙන යන්නේ අහෝසි කරනවනේ. ලාංකිකයන් පහළ රාජ්‍යයට බඳව ගත්තා. ද්විත්ව පාලනය අහෝසි කරා. ආණ්ඩුකාරවරයාගේ අසහාය බලය සීමා කරා. උත්තර දෙක. දහට සෝල්බරි ආණ්ඩු ක්‍රමයේ ලක්ෂණ වන්නේ ව්‍යවස්ථාව ලිඛිත වීම ලක්ෂණයක්. සාපේක්ෂ වශයෙන් අනම්‍ය ව්‍යවස්ථාවක් ලක්ෂණයක්. ඒකමාණ්ඩලික ව්‍යවස්ථාවයි නෑ ද්විමාණ්ඩලිකයි. බහු සංස්කෘතික රාජ්‍යයක් විදිහට පිළිගැනීම ලක්ෂණයක්. රාජ්‍ය සේවය අධිකරණය ස්වාධීන කිරීම ලක්ෂණයක්. 3 කියන උත්තරේ ඉන්දිය සංධි ක්‍රමයේ විශේෂ ලක්ෂණයක් වන්නේ සංධිය බව ව්‍යවස්ථාවෙන් ඍජුව ලියලද නැහැ. ප්‍රාන්ත රාජ්‍යංගයෙන් සැරි සුසංගමයකින් ව්‍යවස්ථයෙන් මධ්‍යම ප්‍රාන්ත ආණ්ඩු ස්ථාපනය කරලා බලය දීලාද? ඔව්. ව්‍යවස්ථාව තුළ ඒකීය ලක්ෂණ මතු කර නැද්ද? වැරදි. මතු කරලා. ප්‍රාන්ත විසිරුවාරින් මධ්‍යම ආණ්ඩුවට බලය නැත තියෙනවා. වර්තමාන ඉන්දියාවේ ඒකීය ලක්ෂණ ශක්තිමත් වී ඇත නෑ. සංධීය ලක්ෂණ ශක්තිමත් වෙන්නේ. සංධීය ප්‍රවණතා ශක්තිමත් වෙන්නේ. උත්තරේ 2. මතක තියාගන්න ඉන්දියාවේ සංධීය බව ව්‍යවස්ථාවේ ලියලා නැහැ. 70 ව්‍යවස්ථා 19 සංශෝධනයේ අරමුණ නොවන්නේ 18 සංශෝධනය අහෝසි කිරීම. බලමු. ශ්‍රී ලංකා ආණ්ඩු ක්‍රමයේ වඩා ප්‍රජාතන්ත්‍රවාදී කිරීම අරමුණ. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සභාවක් හදන අරමුණ. ජනාධිපති පාර්ලිමේන්තු නිල කාලය අඩු කිරීම අරමුණ. අගමැතිගේ බලය අඩු කිරීම නෙවෙයි වැඩි කිරීම.
අපිට මේකදී එක හරි කියලා ගන්න වෙනවා. 5. අගමැතික බලය වැඩි කරන්න තමයි 19 ගෙනාවේ. අඩු කරන්න නෙවෙයි. 21 රාජ්‍ය ප්‍රතිපත්ති ක්‍රියාදාමය. අවධි කීපයකින් යුක්තයි. ඔව් අවධි කීපයක් තියෙනවා. චක්‍රයක් ලෙස දැක්වීමෙන් දීර්ඝ ක්‍රියාවලිය සරල කරලා තියෙනවා. හරි. ප්‍රතිපත්ති සම්පාදනය කියන්නේ අතීත දේශපාලන ගැටලු වලට විසඳුම් සෙවීම. අන්න ඒක පොඩ්ඩක් බලමු. අතීත කියලානේ තියෙන්නේ. ප්‍රතිපත්ති ක්‍රියාවට නැංගීම වෙන පණක් කෙටුම්පතක් පනතක් වුණාට පස්සේ වෙන දේ. හරි. ඈවර කිරීම කියන්නේ දුර්වල ප්‍රතිපත්ති ශක්තිමත් කිරීම නෙවෙයි ඉවත් කිරීම. වැරදි කොහොමත් මේක අයින් කරන්න පුළුවන්. මේකත් අයින් කරන්න පුළුවන්. දැන් තමයි ප්‍රශ්නේ එන්නේ. හරි. අපිට ගන්න වෙන්නේ A B D උත්තරේ දෙක. උත්තරේ දෙක මේ C වැරදි කියලා මම ගන්නවා. මොකද අතීත දේශපාලන ගැටලු වලට විසඳුම් දෙන එක නෙවෙයි අතීත වර්තමාන හෝ අනාගත. හැත්තර ව්‍යවස්ථායර්ථයේ වර්තමාන ව්‍යවස්ථාදායකය. ජනාධිපති පාර්ලිමේන්තුවට අයත් නොවේ. හරි. එක මාණ්ඩලිකයි වසර 5ක නිල කාලයක්. හරි. පළමුවරට රැස් වෙලා වසර දෙකමාරක් ගියාම විසිරවන්න පුළුවන්. හරි. සාමාන්‍ය තත්ත්වයේදී කතානායක මුලසුන දරනවා. හරි. ඒ ඝනපූර්ණ 20යි නේ. ඝනපූර්ණ 20යි නේද? උත්තරයක් නැහැනේ. ඔක්කොම හරිනේ. ජනාධිපති පාර්ලිමේන්තුවට අයත් නොවේනේ. හරි. 20ටයි කියන්නේ. 20ට උත්තරේ කිව්වා. ඒ 20ට උත්තරේ දාන්න ඕන කට්ටිය. දෙකලු. මේ මට කියන්න 22 ඒ 20ට උත්තරේ 5ද? 20ට උත්තරේ 15. මේ මට 22 පොඩ්ඩක් කියන්න 22 බල. 70 ව්‍යවස්ථාවට වර්තමාන ව්‍යවස්ථාදායකගේ ජනාධිපති පාර්ලිමේන්තුවට අයත් නැහැනේ. හරිනේ. ඒක මාණ්ඩලිකයි වසර 5ක නිල කාලයක් තියෙන. හරි. පළමු වර රැස් වෙලා වසර දෙකමාරක් ගියාම විසිරවන්න පුළුවන්. තරමාර නෙමෙයි දෙකමාරනේ. හරි. සාමාන්‍ය තත්ත්වයට කතානායක මූලසරකින් උත්තරයක් නැහැ. මේ ඔක්කොම හරි. 23 විදේශ ප්‍රතිපත්ති සැකසීමේදී ලංකාව මුහුණ දෙන ගැටලු වන්නේ භෞතික වශයෙන් කුඩා රාජ්‍යයක් වීම ගැටලුවක්. සීමිතාර්ථික සීමිත ජාති බලය. හරි. කලාපීය ජාත්‍යන්තර බලය තුලින්. හරි. ජාතිය ගොඩනැගීම මේ ඇෆ්ගනිස්තාන හමුදා පාලනයකට යටත් වීම අපිට අදාළ නෑනේ. උත්තරේ 1. 24 ශ්‍රී ලංකාවේ ප්‍රජාතාන්ත්‍රික ආණ්ඩුකරණය පැවැත්මට හේතු වූයේ 20 වන සියවසේ මුල ආරම්භ වෙච්ච ශක්තිමත් ප්‍රජාතන්ත්‍රවාදී සම්ප්‍රදායක් තිබීම හේතුවක්. 833 ඉඳලා තියෙන වාර්ගික නියෝජනය ප්‍රජාතන්ත්‍රවාදයට හේතුවක් නෙවෙයි. ප්‍රජාතන්ත්‍රවාදය ගැන මිනිසාට තියෙන විශ්වාසය හේතුවක්. මැතිවරණවලදී ඉහළ ජනතා සහභාගීත්වය තිබීම හේතුවක්. ප්‍රජාතන්ත්‍රවාදී නොවන විකල්ප ජනයා ප්‍රතික්ෂේප කිරීම හේතුවක්. ACDE 3 25 බලතල බෙදීම සම්බන්ධයෙන් අදාළ වන්නේ මේ පිළිබඳ පැහැදිලි න්‍යාය ඉදිරිපත් කරන්නේ මොන්ටෙස්කියු. ඔව්. ආණ්ඩු බලය එක්තැනක එකතු වෙලා මිනිස් නිදහස බිඳ වැටෙන එක උපකල්පනය. හරි. ප්‍රජාතන්ත්‍රවාදී ශක්තිමත් කරන හේතුවක්. හරි. වර්තමානයේ සුද්ධ ලෙස බලතල බෙදන්න බෑ. හරි. ඇමරිකන් ආණ්ඩු ක්‍රමය ප්‍රතික්ෂේප කරන්නේ ඇමරිකන් ආණ්ඩු ක්‍රමය ඉහළින් පිළිගන්නවා. ABCD උත්තරය 2. කවුද බම් මේ ගොන් වැඩ කරන්නේ? මට ඉක්මනට කියන්න මේ
70 ආණ්ඩුක්‍රමයේ දේශපාලන විධායකයේ ද්විත්ව ස්වරූපයක් ගනි. ඔව් ද්විත්ව ස්වරූපයක් ගන්නවා. අනිත් එක හරිද කියන්න උත්තරේ? අගමැතිගේ උපදෙස් මත 70 ව්‍යවස්ථාව නිර්මාණය කර පාර්ලිමේන්තුව විසිරවා හරින්න පුළුවන්. නෑ. සත්‍ය අසත්‍ය උත්තර දෙක. 27 ශ්‍රී ලංකාවේ දීර්ඝ කාලයක් පැවති අධිපති ද්විපක්ෂ ක්‍රමයේ වර්තමානයේ අභියෝගයට ලක් වෙත. ඔව්. 1970 ව්‍යවස්ථාවට ඇති ජනාධිපතිතුමනි ඒකාන්තර බහුතර නියෝජනය ක්‍රමය. ඔව් 150ට වඩා අනිවාර්යෙන් ගන්න ඕන. උත්තරේ 1. විසියට 1970 ව්‍යවස්ථාව ක්‍රියාත්මක වන කාලය තුල ලංකාවේ අධිකරණය පිළිබඳ වාර්තා මිශ්‍රය හරි. අධිකරණයේ ගෞරවය කෙලසිච්ච අවස්ථා තියෙන උත්තරේ 5. 70 ව්‍යවස්ථාවට තේ අගමැතිවරයා වෙස්ට්මින්ස්ටර් ක්‍රමයක තරම් බලවත් වෙයි නෑ. බලවත් නෑ. අයිතිවාසිකම් පරිච්ඡේදයේ ජීවත් වීම අයිතියක් නෑ. උත්තරේ 4 අසත්‍ය අසත්‍යයි. 70 ව්‍යවස්ථාවට එකතු කරපු 13 වන සංශෝධනයේ පළාත් පාලන ආයතන හඳුන්වා දුන්නා නෑ. පළාත් පාලන ආයතන කලින් ඉඳලම තිබුණා. 13 සංශෝධනයේ දෙමළ භාෂාව රාජ්‍ය භාෂාවක් කරා. ඒක හරි. අසත්‍ය සත්‍ය කියන්නේ කීයද? සත්‍ය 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 සත්‍යයි අසත්‍ය 3 ඊ ගානට බෙදලා ගියානේ මාර වැඩක් එක අපි යනවා කෙටි ටිකට 31 දේශපාලන ශාස්ත්‍රීය ලෙස හැදෑරීමේ යන්නට වැදගත් තේමා දෙකක් ඇතුළත් වී මොනවාදයි දක්වන්න ශාස්ත්‍රීය ලෙස හැදෑරීමේ යන්නට වැදගත් තේමා දෙකක් ඇතුළත් වෙනවා මොනවාද ශාස්ත්‍රීය ලෙස හැදෑරීම ව්‍යවහාරික ලෙස හැදෑරීම අන්න ඒක උත්තරේ ශාස්ත්‍රීය ලෙස හැදෑරීම ව්‍යවහාරික ලෙස හැදෑරීම ශාස්ත්‍රීය ලෙස හැදෑරීම ව්‍යවහාරික ලෙස හැදෑරීම දාර්ශනික ප්‍රවේශයේ මූලික ලක්ෂණ 3යි දෙකක් නම් කරන්න. දාර්ශනික ප්‍රවේශයේ මූලික ලක්ෂණ දෙක. දාර්ශනික ප්‍රවේශයේ මූලික ලක්ෂණ 3යි මොනයි? ලෝකයේ දේශපාලන ගැන අති මූලික ප්‍රශ්න මතු කිරීම දේශපාලන සංකල්ප වල අර්ථ පැහැදිලි කිරීම නිරවුල් කිරීම ආයතන භාවිත ආදී ප්‍රතිමානීය ලක්ෂණ ගැන උනන්දු වීම 33 දේශපාලන පක්ෂවල කාර්යභාරය තහවුරු වීමට බලපෑ කරුණු දෙකයි දක්වන්න පක්ෂවල කාර්යභාරය තහවුරු වෙන බලපෑ කරුණු දෙකයි දක්වන්න නියෝජනය සහ සර්වජන ඡන්ද බලය පහත ලක්ෂණ වලින් විස්තර කරන අංගය හඳුන්වන්න උගත් බුද්ධිමත් පුරුෂ පක්ෂයට පවන රාජ්‍ය පාලන කටයුතු වල සම්බන්ධ වීමට අවස්ථාව ලැබෙන ආණ්ඩුක්‍රම ප්‍රශංසකරණය 1910 ක්‍රෝමකලම්
ව්‍යවස්ථාදායක අංශයේ බහුතර බලය ලාංකිකයන්ටත් විධායක අංශයේ බහුතර බලය බ්‍රිතාන්‍යයන්ටත් හිමි වන දෙවන මැනි 35 35 වර්තමානයේ රාජ්‍ය සහ පුරවැසියා අතර සම්බන්ධයේ තියෙන කැපිපෙන ලක්ෂණ දෙක. රාජ්‍ය විසින් පුරවැසියාට අයිතිවාසිකම් ලබා දීම, පුරවැසියා විසින් රාජ්‍යයට තමන්ගේ දේශපාලන වගකීම් ඉටු කිරීම. ලිබරල් වාදයේ සංශෝධනීය අවස්ථා දෙකක් නම් කරන්න. සම්භාව්‍ය ලිබරල් අවධිය, පශ්චාත් සම්භාව්‍ය ලිබරල් අවධිය, නව ලිබරල් අවධිය. තිස්සත ඒකීය ක්‍රමයක පහළට බලය ලබා දෙන ආකාර තුනයි. පරිපාලනය මධ්‍යගත කිරීම, දේශපාලන පරිපාලනය මධ්‍යගත කිරීම, බලය පැවරීම, බලය විතැන් කිරීම. තිස්සට මතවාදයක් හා ව්‍යාපාරයක් ලෙස ජාතිකවාදය දක්වන ප්‍රධාන ලක්ෂණ දෙකක් වේ. මතවාදයක් හා කියන්න බල ලක්ෂණ දෙක කියන්න දෙන්න. උනේ මතවාදයක් හා ව්‍යාපාරය ලෙස ජාතිකවාදයේ ප්‍රධාන ලක්ෂණ දෙක. එක නිශ්චිත චින්තකයෙක් හෝ චින්තනයක් නොමැති වීම. දෙක විවිධ රටවල ජාතිකවාදී මතවාද ව්‍යුහයෙන් සමාන වීම. ගැටුම් වල කාර්ය පිළිබඳ ප්‍රධාන ප්‍රවේශ දෙකයි. සාධනීය කාර්ය, නිෂේධනීය කාර්ය. පහත කෘතිවල රචකයෝ පවුල, පෞද්ගලික දේපල සහ රාජ්‍ය උපත ෆ්‍රෙඩරික් එන්ගල්ස්, යුක්තිය පිළිබඳ න්‍යායක් ජෝන් රෝල්ස්. සෝල්බරි පාර්ලිමේන්තුව වෙස්ට්මින්ස්ටර් පාර්ලිමේන්තුවට වඩා වෙනස්. හේතු දෙකක් කියන්නේ. සෝල්බරි පාර්ලිමේන්තුව බලවත්භාවයෙන් අඩුයි, වෙස්ට්මින්ස්ටර් පාර්ලිමේන්තුව බලවත්භාවයෙන් වැඩි. සෝල්බරි පාර්ලිමේන්තුව කෙරෙහි අධිකරණය බලපෑම් කරනවා, වෙස්ට්මින්ස්ටර් පාර්ලිමේන්තුව කෙරෙහි අධිකරණය බලපෑම් කරන්නේ. නියෝජන ප්‍රජාතන්ත්‍රවාදය තුළ ජනතාව පාලනය වන්නේ මහජන නියෝජිතයන් මගින් වේ. ඔවුන් තෝරාපත් කරගන්නා ප්‍රධාන මැතිවරණ ක්‍රම දෙක ලියන්න. ප්‍රධාන මැතිවරණ ක්‍රම සරල බහුතර ක්‍රමය. සරල බහුතර ක්‍රමය සහ සමානුපාතික ක්‍රමය. ඊළඟ එක යහපත් මැතිවරණයක ලක්ෂණ දෙකක් ලියන්න. වර්ණයේ නිදහස, සමානාත්මතාවය, අන්තක්කරණය නොවීම. ඔය මේ සාධාරණ මැතිවරණයක කියනකෝ ලක්ෂණ ටික. රහස්‍යභාවය, ජනතා පරමාධිපත්‍ය, නිතර මැතිවරණ පැවැත්වීම, හරි. ඊළඟ එක අධිකරණ පද්ධතියට අයත් 78 අධිකරණ පද්ධතියට අයත්
අධිකරණ ආයතන දෙකක් නම් කරන්න. 78 අධිකරණ පද්ධතිය අධිකරණ ආයතන දෙකක් නම් කරන්න. මොනවාද අධිකරණ ආයතන? 78 අධිකරණ පද්ධතියට අයත් අධිකරණ ආයතන. ශ්‍රේෂ්ඨාධිකරණය, අභියාචනාධිකරණය, මහාධිකරණය, දිසාධිකරණය, මහේස්ත්‍රාත් අධිකරණය. ගැටුම් සමතන ප්‍රවේශ වර්ග කිහිපයක්. අනන්‍යතා අවශ්‍යතා ප්‍රවේශය, මානව අවශ්‍යතා ප්‍රවේශය, ගැටුම් සමතන ප්‍රවේශය, ගැටලු විසඳීමේ ප්‍රවේශය, ගැටුම් පරිවර්තන ප්‍රවේශය, ප්‍රජා සම්බන්ධතා ප්‍රවේශය, සංස්කෘතික සම්බන්ධතා ප්‍රවේශය. සෝල්බරි ව්‍යවස්ථාව යටතේ අධිකරණ ස්වාධීනත්වය වෙනුවෙන් ගත්තු පියවර දෙකක් කියන්නේ. අධිකරණ සේවා කොමිෂන් සභාව නිර්මාණය කිරීම. අධිකරණ සේවා කොමිෂන් සභාව. ඊට පස්සේ තව මොනයි? අධිකරණ නැමැති සෙනෙට් සභාවෙන් ගැනීම. අධිකරණ නැමැති සෙනෙට් සභාවෙන් ගැනීම. තව අධිකරණයට බලපෑම් කිරීම දඬුවම් ලැබිය හැකි වරදක් කර තිබීම. ඊළඟට 47 ප්‍රශ්නය 78 ව්‍යවස්ථාව යටතේ STV ක්‍රමය මාරු කළ හැකි තනිඡන්ද ක්‍රමය භාවිතා කළේ ඇයි? ජනාධිපති තෝරගන්න. හේතුව ජනාධිපති ලෙස පත්වන පුද්ගලයාට රටේ ජනතාවගේ බහුතරයකගේ කැමැත්ත තිබිය යුතු වීම. එක ජනාධිපති ලෙස පත්වන පුද්ගලයාට රටේ ජනතාවගේ බහුතර කැමැත්ත තිබිය යුතු වීම. දෙක ජනාධිපති ලෙස පත්වන පුද්ගලයාට ජනාධිපති තෝරා ගැනීමේදී සුළු ජනතාවට අර්ථාන්විත භූමිකාවක් තිබිය යුතු වීම. ජනාධිපති තෝරා ගැනීමේදී සුළු ජනතාවට අර්ථාන්විත භූමිකාවක් තිබිය යුතු වීම. 48 විසිවන සංශෝධනයෙන් කරපු වෙනස්කම් දෙකක් කියන්න. පාර්ලිමේන්තු සභාව හඳුන්වා දීම. පාර්ලිමේන්තු විසිරුවා හැරීමේ සීමාව වසර 2කමාරක් දක්වා අඩු කිරීම. ජනාධිපතිවරයාට අගමැතිවරයාව ලියුමක් යබා ඉවත් කිරීමට තිබූ හැකියාව නැවත ලබා දීම. නව ලිබරල් ක්‍රමයක ජාත්‍යන්තර ආර්ථිකය මෙහෙවන්නේ කවුද? බහුජාතික සමාගම්, අන්තර්ජාතික වෙළඳ සමාගම්. බහුජාතික සමාගම්, අන්තර්ජාතික මූල්‍ය ආයතන. බහුජාතික සමාගම්, අන්තර්ජාතික මූල්‍ය ආයතන. වර්තමානයේ රාජ්‍ය ප්‍රතිපත්ති සම්බන්ධයෙන් ව්‍යවස්ථාදායක බලය කප්පාදු වෙමින් තියෙනවා. ඇයි? හේතු දෙකක් කියන්නේ. එක සමාජ ප්‍රශ්න සංකීර්ණ වීම. දෙක ව්‍යවස්ථාදායක ප්‍රතිපත්ති ලෙස දල සැකසීමක් පමණක් ඉදිරිපත් කිරීම. ව්‍යවස්ථාදායක ප්‍රතිපත්ති ලෙස දල සැලැස්මක් පමණක් ඉදිරිපත් කිරීම. සමාජ ගැටලු සංකීර්ණ වීම ව්‍යවස්ථාදායක ප්‍රතිපත්ති ලෙස දල සැලැස්මක් පමණක් ඉදිරිපත් කිරීම. ඉවරයි ඒක. මෙන්න ඊළඟ ප්‍රශ්නය. ඉලක්කය 19 අපි යන හදන 19ට ඉක්මනට අපි 19 කරමු. එක දේශපාලන විද්‍යාව මිනිසාගේ දේශපාලන හැසිරීම හැදෑරීම වෙනුවෙන් නිර්මාණය වූ විෂයයි. ඔව්. දේශපාලන ගැන හදාරන්න තමයි බිහි වුණේ. ඒක හරි. දේශපාලන හැදෑරීම සම්බන්ධව පවතින්නේ ග්‍රීක සම්ප්‍රදාය පමණි. නෑ ග්‍රීක සම්ප්‍රදාය විතරක් නෙවෙයි. තව තියෙනවා. සම්ප්‍රදායන් 4ක් තියෙනවා. ඊළඟට පවතින න්‍යාය සංකල්ප බැහැර කරන්නේ දර්ශනවාදයේ ගණිතය යන විෂයන්ට පූර්වක විෂයක් නෑ. ගණිතය දර්ශනවාදය වගේ විෂයන් එක සමගාමී විෂයක්. ඒකාකාරී විෂයක් නෙවෙයි විවිධාකාරී විෂයක්. වැරදි.
උත්තර 1. 2 දේශපාලනය සම්බන්ධ වඩාත්ම නිවැරදි ප්‍රකාශය. දේශපාලන සම්බන්ධ වඩාත්ම නිවැරදි ප්‍රකාශය. මහජන පරිමණ්ඩලයේ තුල විතරයි දේශපාලනයේ තියෙන්නේ, නෑ පුද්ගලික පරිමණ්ඩලෙත් තියෙනවා. රාජතාන්ත්‍රිකයන් විසින් සිදු කරන ලබන කලාවයි. බලමු. දේශපාලනික ප්‍රජාපන රාජතාන්ත්‍රිකයන් විසින් පාලනය කරන ලබන කලාවයි කියන එක හරියි. සමාජයේ මිනිසුන් අතර එදිනදා පවතිනවා කියන එක හරියි. සක්‍රීය පුරවැසියන් විසින් කරන කාර්යයක් කියන එක 100%ම හරි නැහැ. රාජතාන්ත්‍රිකයන් විසින් විතරක් නෙවෙයි කරන්නේ, මිනිසුත් කරනවා. වඩා ගැළපෙන්නේ 3 දේශපාලනික ප්‍රජාවන් සහ රාජතාන්ත්‍රිකයන් විසින් කරන ලබන කලාවකි. මිනිසුත් කරනවා, රාජතාන්ත්‍රිකුත් කරනවා. 3 දේශපාලන අර්ථශාස්ත්‍රීය ප්‍රවේශය. වර්තමානයේ මාක්ස්වාදී න්‍යාය ප්‍රවේශ සමග ගණන්නේ වී ඇත. ඕ මාක්ස්වාදයේත් එක්ක යන්නේ. ආනුභාවික අධ්‍යයන ප්‍රවේශය පිළිබඳ සාධනීය ඇගීමක්. ආනුභාවික අධ්‍යයන ප්‍රවේශය කියන්නේ විද්‍යාත්මක ප්‍රවේශය, චර්යාවාදී ප්‍රවේශය. එයාගෙන සාධනීය ඇගීමක් නෙවෙයි තියෙන්නේ, එයාගෙන විවේචනයක් යාට තියෙන්නේ. ආර්ථික දේශපාලන එකිනෙකින් වියුක්තයි නෙවෙයි සම්බන්ධයි කියලා කියන්නේ. දේශපාලන අර්ථශාස්ත්‍රය යන ප්‍රථමයෙන් භාවිතා කරන ලැබේ 19 වන සියවසේ 18 වන සියවසේ. දේශපාලන මතු පිටින් පමණක් අධ්‍යයනය කරනවා, නෑ ගැඹුරින් අධ්‍යයනය කිරීමක් කරනවා. මතු පිටින් අධ්‍යයනය කරන්නේ චර්යාවාදී. උත්තර 1. උත්තර 1. 4. උත්තර කියන බලන්න 4. 4ට කියන්න. ස්ත්‍රීවාදීන් විසින් ඉටු කළ කාර්යයන් සම්බන්ධ වඩාත්ම නිවැරදි වන්නේ ස්ත්‍රීන්ට අනන්‍ය සංස්කෘතියක් සඳහා පදනම සකස් කරයි. නෑ යාළුවා එහෙම එකක් කරන්නේ. දේශපාලන විද්‍යාවේ මූලික සංකල්ප කිහිපයක් පමණක් නැවත අරුක් ගන්නවා ඇතනේ. ඔක්කොම සංකල්ප. දේශපාලන විද්‍යාවේ සමහර සංකල්ප බැහැර කළ එහෙම එකක් නෑ. සමාජ සමානාත්මතාවය ඇති කරන්න යන්නේ. මනුෂ්‍ය විමුක්තිය, සමාජ විමුක්තිය කියන එකට ස්ත්‍රී විමුක්තිය එකතු කරලා 5. ජාතිකවාදය සම්බන්ධයෙන් වඩා නිවැරදි වන්නේ 19 වන සියවස තුළ යුරෝපයේ ගොඩනැගී වර්ධනය වන්න කි. නෑ. ගොඩනැගෙන්නේ ඊට කලින් ගොඩ කාලයකට කලින්. ජන වර්ගයක් ලෙස සිටීමට පොළඹවන්නේ නෑ. ජාතියක් විදිහට හිතන්න පොළඹවන්නේ. ආසියානු අප්‍රිකානු රටවල එච්චර ජනප්‍රිය නෑලු. ජනප්‍රිය පට ජනප්‍රියයි. ජනවාර්ගික යුද්ධ ජන සංහාර සඳහා මඟ පෙන්වන මඟ පෙන්වීමක් කරනවා. ජාතික රාජ්‍යාධිකවාදයේ එකම ස්වරූපය නැහැ. ස්වරූප දෙකක් තියෙනවා. ජනවාර්ගික ජාතිකවාදය කියලා දෙකක් තියෙනවා. උත්තරේ 4. 6. සමාජවාදී නිරාගමිකවාදයේ සම්බන්ධයෙන් වඩාම නිවැරදි වන්නේ රාජ්‍ය ආගම ආයතනික වෙන් කරන්න ඕන කියලා කියනවා. බලමු. රාජ්‍ය අනාගමික වෙන්න ඕන කියනවා. බලමු. සමාජවාදී ක්‍රමයක ආගමික ආයතන ආගමික දේපල වලට නිදහසක් නැහැ පුතේ. ආගම් වල රාජ්‍යත් තුළ තියෙන පුළුවන් රාජ්‍ය අවසරය තියෙනවා. මෙන්න උත්තරේ 4. රාජ්‍ය අවසරය තියෙනවා නම් විතරයි රාජ්‍ය තුළ ආගමකට ඉන්න පුළුවන්. ආගම් මිනිසාගේ විමුක්තිය සඳහා අත්‍යවශ්‍ය බවක් කියන්නේ. 7. සමූහ ආණ්ඩුවාදයේ ලිබරල් වාදයේ වෙනස් වෙන්නේ කොහොමද? රාජාණ්ඩු විරෝධී වීම. ඒක දෙගොල්ලොන්ගේම ලක්ෂණයක වැරදි. මහජන පරමාධිපත්‍ය පිළිබඳ අදහසින් නැහැ. පුරවැසිභාවය පිළිබඳ අදහසින් වෙනස් වෙනවා. සමූහ ආණ්ඩුවාදීන් පුරවැසියෝ කියලා කියන්නේ සක්‍රීය පුරවැසියන්ට, ලිබරල් වාදීන් පුරවැසියෝ කියලා කියන්නේ රාජ්‍යයේ ලියාපදිංචි වෙච්ච අයට. පාලකයා පත් කරන ආකාරය සම්බන්ධයෙන් නෙවෙයි, රාජ්‍ය ස්වභාවය සුරින් නෙවෙයි. උත්තරේ 3 මේ දෙන්නගේ වෙනස තියෙන්නේ උන්නතන. සමූහාණ්ඩුවාදය ලිබරල් වාදය අතර වෙනස තියෙන්නේ නිදහස පිළිබඳ අදහසේ සහ පුරවැසි භාවය පිළිබඳ අදහසේ. ඒකීය ක්‍රමයක බලය විතැන් කිරීම කියන්නේ මොකද්ද? මුළුමුණින්ම දේශපාලන කාර්යයක් නෙවෙයි, ඒක පරිපාලන කාර්යයක්. මධ්‍යම ආණ්ඩුවේ කාර්ය මණ්ඩල අගනගරෙන් පිටත සේවය යෙදවීම. ඔව්, අන්න ඒකට කියනවා බලය විතැන් කිරීම. මධ්‍යම ආණ්ඩුවේ ප්‍රතිපත්ති පළාත් පාලන ආයතන හරහා ක්‍රියාවට නැංවීම නෑ. හරි. මධ්‍යම ආණ්ඩුවේ ප්‍රතිපත්ති පළාත් පාලන ආයතන හරහා ක්‍රියාවට නැංවීමට කියන්නේ මොකද්ද? පරිපාලන විමධගත කිරීම නේද?
නෑනේ. බලය විතැන් කිරීම පරිපාලනය මධ්‍යගත කිරීම. ඔව් මධ්‍යම ආණ්ඩුවේ ප්‍රතිපත්ති පළාත් පාලන ආයතන හරහා ක්‍රියාත්මක බලය පරිපාලනය මධ්‍යගත කිරීම. අනුනීති සැදීමේ බලය දෙන්නේ බලය පැවරීම. පරිපාලනයේ පහසු වෙනුවෙන් පළාත් පාලන ආයතන පිහිටවනවා කියන්නේ වෙන එකක්. දෙක තමයි උත්තරේනේ. දෙක නේද උත්තරේ? පුතේ sorry එතකොට උත්තරේ 8ට 2 8ට 2 9ට උත්තරේ බලන්න ඉක්මනට 9 ඒකී ආණ්ඩු ක්‍රමයක ලක්ෂණයක් වන්නේ මධ්‍යම ආණ්ඩුවට පළාත් පාලන ආයතන අහෝසි කරන්න පුළුවන්ද? පුළුවන්. ඇයි? හේතුව පනතකින් හදන්නේ. පනතකින් හදන්නේ. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අනම්මයි. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අනම්මයි. ඔව් ව්‍යවස්ථාව අනම්මේ නෑ 9යි. සාමාන්‍යයෙන් 9යි. 9 වෙන්නත් පුළුවන් 9යි සාමාන්‍යයෙන්. අධිකරණයේ බලවත් වෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ද්විත්ව ස්වභාවයක් නැහැ. ලිඛිත වෙන්නත් පුළුවන් ලිඛිත වෙන්නත් පුළුවන්. හැබැයි මෙන්න මේ එක අනිවාර්යයි එක හරි. 10 දේශපාලන පක්ෂ පිළිබඳ වඩාත් නිවැරදි ප්‍රකාශය වන්නේ පැරණි ස්වරූපයේ දේශපාලන පක්ෂ බලය ආණ්ඩු බලය ලබා ගැනීම අරමුණු සහිතව බිහිවිය. පැරණි ස්වරූපයේ දේශපාලන පක්ෂ ආණ්ඩු බලය ලබා ගැනීම අරමුණු සහිතව බිහිවිය. නෑ ආණ්ඩු බලය ගන්න උවමනාවක් තිබුණේ නෑ. දේශපාලන තරගය මාධ්‍ය කොටගන්නේ දේශපාලන පක්ෂ පමණි. බලමු එක. ඒක බලමු. එඩ්මන්ඩ් බර්ග්ට අනුව පක්ෂයක අරමුණ වන්නේ ආණ්ඩු බලය ලබා ගැනීමට ක්‍රියා කරලීමයි.
එඩ්මන්ඩ් බර්ග්ට අනුව පක්ෂය කරමුණ වන්නේ ආණ්ඩු බලය ලබා ගැනීමට ක්‍රියා කරලීමයි. පක්ෂය කරමුණ වන්නේ ආණ්ඩු බලය නෑ. එඩ්මන්ඩ් බර්ග් කිව්වේ මෙයා පැරණි අර්ථකථනයනේ. එතකොට ආණ්ඩු බලය ගැනීමක් ගැන එයා කිව්වේ නෑ. දේශපාලන පක්ෂ ආණ්ඩුවට බලපෑම් කර සිය අරමුණු ඉටු කරගනී නෑ. අධිපති ද්විපක්ෂ ක්‍රමය පමණක් පක්ෂ දෙකක් විතරයිලු තියෙන අධිපති ද්විපක්ෂ ක්‍රමයක වැරදි. උත්තරේ දෙක 11 ප්‍රංශ ආණ්ඩු ක්‍රමය. බලන්න ප්‍රංශ ආණ්ඩු ක්‍රමය. ප්‍රංශ ආණ්ඩු ක්‍රමය ප්‍රංශාණ්ඩු ක්‍රමය වර්තමානයේ සිව්වන සමූහ ආණ්ඩුව ක්‍රියාත්මක වේ. ප්‍රංශනයේ පස්වන සමූහ ආණ්ඩුව ද්විත්ව විධායක ආණ්ඩු ක්‍රමයක් දක්නට ලැබෙන හරි මිශ්‍ර ආණ්ඩු ක්‍රමයක්. දේශපාලන සහ පරිපාලන බලය මැදගත කළ නෑ පරිපාලන බලය විතරයි. ව්‍යවස්ථාදායකයේ බලවත් වෙනවා නෑ විධායකයේ බලවත් ක්‍රමයක්. ඒකීය ක්‍රමයෙන් පරිවර්තනය වෙලා නැහැ. උත්තරේ 2. පරිවර්තනය වෙලා නැහැ ඒකීය මැදගත ක්‍රමයක්. 12 ස්විට්සර්ලන්ත ආණ්ඩු ක්‍රමය සම්බන්ධයෙන් වැරදි වන්නේ එක ස්විට්සර්ලන්තයේ කැන්ටන් වලට මධ්‍යම ආණ්ඩුවේ පාලනයට සම්බන්ධ වෙන්න බෑ කියන එක වැරදි. පුළුවන්. පෞල් පාලනය ස්වයං පාලනය කොමියුන පැවැත්ම ව්‍යවස්ථාවෙන් ආරක්ෂා කර නැත නෑ. කොමියුනත් ආරක්ෂා කරලා තියෙන්නේ. සාසන්ධිය ලක්ෂණ ශක්තිමත් වෙමින් තියෙනවා නෑ. සංධිය ලක්ෂණ ශක්තිමත් වෙන්නේ. තිරස් සිරස් බල සම්බන්ධතාවයක් තියෙනවා. පූර්ණ කැන්ටන් 20යි තියෙන්නේ 26ක් නෙවෙයි. උත්තරේ 4. 13 රාජ්‍ය සම්බන්ධයෙන් නිවැරදි නොවන්නේ මේ දේශපාලන විද්‍යාවේ ආරම්භක ප්‍රධානම තේමාව හරි. බොහෝ විට පුද්ගලයන් උප්පත්තිය සමග රාජ්‍ය තුල නිල සමාජිකත්වය ආරම්භ කරනවා. පුද්ගලයන් උපතත් එක්ක රාජ්‍ය තුල නිල සමාජිකත්වය ආරම්භ කරනවා. බොහෝ විට හරි. පුද්ගලයන් රාජ්‍යක නිරන්තර රාජ්‍ය බලපෑමට පමණක් නැති. පුද්ගලයන් රාජ්‍යක නිරන්තර රාජ්‍ය බලපෑමට පමණක් නැතුයි. බලමු ඒකාකාර ලෙස විකාශනය වෙන දේශපාලන ආයතනයක් රාජ්‍ය නෑ. එහෙම ඒකාකාරීව විකාශනය වෙන්නේ නෑ. රාජ්‍යයකට බලහත්කාරී බලය පාවිච්චි කරන්න පුළුවන්. පුද්ගලයන් රාජ්‍යක බලපෑම නිරන්තරයෙන් ලක් වෙනවා කියන එක හරිය. උත්තරේ 4. ඒකාකාර ලෙස වර්ධනය වෙන්නේ නෑ. 14 72 ව්‍යවස්ථාව සම්බන්ධයෙන් වැරදි නොවන්නේ සුළු ජන අයිතිවාසිකම් වැඩි දියුණු කරා නෙවෙයි. ඒක අහෝසි කරා. රාජ්‍ය සේවයේ ස්වාධීන බව අවම කරා. ඒක හරිය. අධිකරණයේ බලය දුර්වල කරා. ජනාධිපතිගේ තත්ත්වය හැලු කරා නාමික විධායකයක් වෙලා. දුර්වල මූලික අයිතිවාසිකම් පරිච්ඡේදයක් හඳුන්වා දුන්නා. උත්තරේ 1. සුළු ජන අයිතිවාසිකම් දියුණු කරා නෙවෙයි. සුළු ජන අයිතිවාසිකම් අහෝසි කරා. 15 ගැටුම් සම්බන්ධයෙන් ප්‍රතිසන්දානගත වීම යන අදහස් වන්නේ ගැටුමක් සම්බන්ධ පාර්ශව ගිවිසුම්ගත වීම නෙවෙයි. සාමය ගොඩනගන්න නැවත එකට එකතු වීම. ගැටුමේ තීව්‍රතාව වැළැක්වීම නෙවෙයි. ඒකට අපි කියන්නේ ගැටුම් කළමනාකරණය. ගැටුම් වැළැක්වීම. ගැටුමට සම්බන්ධ සියලු පාර්ශව සාමය ගොඩනැගීම සඳහා එකමුතු වීම. මෙන්න 3 උත්තරය. ගැටුමට සම්බන්ධ හැම පාර්ශවයක්ම බෙදිලා හිටපු හැම පාර්ශවයක්ම සාමය ගොඩනගන්න එකතු වීමට කියනවා අපි ගැටුම් සම්බන්ධ ප්‍රතිසන්දානගත වීම. දේශපාලන ක්‍රියාමාර්ගයෙන් විතරක් ප්‍රතිසන්දානගත වෙන්න බෑ. මනෝවිද්‍යාත්මක සමාජ ක්‍රියාමාර්ගයක් තියෙනවා. වින්දිතයන්ට දඬුවම් ලබා දීමේ යුක්තිය ඉටු කරන්න උත්සාහ කරනවා වැරදි. එයාලා සමාව දීලා තමයි යුක්තිය ඉටු කරන්නේ. උත්තරේ 3. 16 ජාතික බලය සහ ජාතික අභිලාෂ. ජාතික බලය සහ ජාතික අභිලාෂ. ජාතික බලය සහ ජාතික අභිලාෂ. මේවා රටක ආර්ථික බලය මත පමණක් පදනම් වේ. රටක ආර්ථික බලය මත පමණක් පදනම් වේ. නෑ ආර්ථිකය විතරක් පදනම් වෙන්නේ නෑ. ජාතික අභිලාෂ බොහෝ විට එක් ජාතිය සතු ජාතික බලයේ ප්‍රකාශනයක්. ඔව්. ජාතික බලය අනුව තමයි ජාතික අභිලාෂ තීරණය වෙන්නේ. නූතන ජාතික රාජ්‍ය බලයට ප්‍රතිලෝම අනුපාතික ලෙස ජාතික අභිලාෂ ගොඩනංවයි නෑ. ජාතික බලයට සමානුපාතිකව අනුලෝමව සමානුපාතිකව තමයි ජාතික අභිලාෂ ගොඩනැංවෙන්නේ. රාජ්‍යයන් ස්වකීය අභිලාෂ මුදුන් පමුණවා ගැනීමට භාවිතා කරන රාජතාන්ත්‍රික සබඳතා විතරයි. නෑ දේශාධාර මිලිටරි බලය. සෑම රටකටම ජාතික බලය හා ජාතික අභිලාෂ සමානයි නෑ. එකිනෙක රටවල් වල ජාතික අභිලාෂය ජාතික බලය වෙනස්. උත්තරේ 2. 17 ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදය සම්බන්ධයෙන් නිවැරදි වන්නේ 1. වර්තමානයේ මුළු ලෝකයම වෙලාගත් මතවාදී නෑ. එහෙම මුළු ලෝකෙම වෙලාගෙන නෑ. මේ ප්‍රජාතන්ත්‍රවාදී එකම ධාරාවෙන් නෑ. ප්‍රජාතන්ත්‍රවාදී නියෝජන ප්‍රජාතන්ත්‍රවාදී කියලා තව ධාරාවක් තියෙනවා. කඩින් කඩ පවත්වන මැතිවරණ මෙහි ලක්ෂණයක් හරි. පාලකයන් ජනතාවට වග කියන්නේ නෑ. වැරදි. වග කියනවා. ග්‍රීක අවධිය ගොඩනැගුණ එකක් නෙවෙයි. නෑ.
වීක අවදී ගුණ ගුණ කියන එක වැරදි. එහෙම කියන්න බෑ අපිට. මොකද ඒ ඍජු ප්‍රජාතන්ත්‍ර පදේ. 18 සංවරණ තුලන ක්‍රමය සම්බන්ධයෙන් වඩාත් නිවැරදි වන්නේ. මෙමගින් අපේක්ෂා කරන්නේ ආණ්ඩුවේ බලය සීමා කිරීම. සංවරණ තුලන ක්‍රමය සම්බන්ධයෙන් වඩා නිවැරදි වන්නේ. මෙමගින් අපේක්ෂා කරන්නේ ආණ්ඩුවේ බලය සීමා කිරීම වේ. ඔව්. බලමු. සංවරණ තුලන ක්‍රමය ක්‍රියාත්මක කිරීම සඳහා ආණ්ඩුවේ බලය ඒකරාශී වීම බාධාවක් නොවේ. වැරදි. ආණ්ඩුවේ බලය ඒකරාශී වෙන්න බෑ. සංවරණ තුලන ක්‍රමයට හොඳම නිදර්ශනය හොඳම නිදර්ශනය හොඳම නිදර්ශන රාජ්‍ය බ්‍රිතාන්‍ය වේ නෑ ඇමරිකාව. ඇමරිකාව තමයි හොඳම උදාහරණය. ලොව සෑම ලිබරල් රාජ්‍යකම දක්නට ලැබෙන අනිවාර්ය ලක්ෂණයකි. ලෝකේ හැම ලිබරල් රාජ්‍යකම දකින්න ලැබෙන අනිවාර්ය ලක්ෂණයද නෑ හැම රටේම නෑ. ව්‍යවස්ථාදායක විධායක අධිකරණ ආයතනවල බලතල සමවර කිරීම මේදී අපේක්ෂා කරයි. උත්තරේ පහනේ. සංවර්ණය තුලනේ මගින් කරන්නේ එකිනෙකාගේ බලය සමබර කිරීම නේද? බලය සීමා කිරීම තමයි. නමුත් වඩා නිවැරදි වෙන්නේ පහ. සමබර කරන්න try කරන්න. බලය සමබර කරන්න. 19 ලංකාවේ බලය විමධ්‍යගතකරණය සම්බන්ධයෙන් නිවැරදි වන්නේ 1. පළාත් සභා නම් නව ආයතන හරහා සිදු කර තිබේ. පළාත් සභා නම් නව ආයතනයක් කරා සිදු කරලා තියෙන බලය විමධ්‍යගත කිරීම. ඔව්. ලංකාවේ පළාත් සභා හොස්ති කිරීමට ව්‍යවස්ථා සංශෝධනයක් අවශ්‍ය නොවේ. වැරදි සංශෝධනයක් ඕන. භූමියේ විශාලත්වයේ බලය විමධ්‍යගත කිරීමට බලපෑ හේතුව වේ. නෑ භූමිය විශාල නෑ අපි. පරිපාලන බලය පමණක් විමධ්‍යගත කර ඇත නෑ දේශපාලන බලයත් විමධ්‍යගත කරලා. බලය විමධ්‍යගත කිරීම ලංකාවේ ඒකීය ස්වරූපයට බලපෑම් කර නැත කරලා තියෙනවා. ඒකීය ස්වරූපේ පරිවර්තනය වෙලා. උත්තරේ 1. උත්තර කියන්න දැන් 20 78 ව්‍යවස්ථාවේ 19 වෙනි සංශෝධනයේ යටතේ ජනාධිපති ධූරය සම්බන්ධයෙන් නිවැරදි නොවන්නේ ජනාධිපති ධූරය සම්බන්ධයෙන් නිවැරදි නොවන්නේ ජනාධිපතිගේ නිලය දැරීම වාර දෙකකට සීමා කරන ලදී. ජනාධිපතිගේ නිලය දැරීම වාර දෙකකට සීමා කරන ලදී. ජනාධිපතිගේ නිලය දැරීම වාර දෙකකට සීමා කරන ලදී. ඔව් වාර දෙකකට සීමා කරා නැවත. ජනාධිපතිගේ අමාත්‍යවරු පත් කිරීමේ බලය සීමා කරන ලදී. ඔව් උත්තර. ඔව් අමාත්‍යවරු 70ක් කරා. අගමැති තම අභිමතය පරිදි ඉවත් කරන්න නොහැකි ලෙස විධිවිධාන ඇතුළත් කරා. ඔව් ලියුමක් යවලා ඉවත් කරන්න බැරි කරා. ඇමතිවරු පත් කරන විට ජනාධිපති අගමැතිගේ උපදෙස් මත ක්‍රියාත්මක වෙන්න ඕන. විය යුතුය. ඔව් එහෙම කරා. ජනමත විචාරණ පැවැත්වීමේ බලයට සීමා දැම්මා. එහෙම සීමාවක් නම් දැම්මේ නැහැ. උත්තරේ 5. සීමාවක් නම් දාලා තිබුණේ. 21 තුලනාත්මක දේශපාලනය. දේශපාලන විද්‍යාවේ උපවිශේෂයක් ලෙස ග්‍රීසිය තුල වර්ධනය වීම සිදුවේ. ඔව් ග්‍රීසිය වර්ධනය වුණේ. නෑ ඇමරිකාවේ. ඇමරිකානු දේශපාලන විද්‍යාවට ආවේනිකයි. බලමු. වෙනත් රටවල දේශපාලන හොඳින් අවබෝධ කරගන්න මේක පාවිච්චි කරනවා. හරි. මැකියාවෙලි තම අධ්‍යයනයන් සඳහා පාවිච්චි කරලා තියෙනවා. ඒකත් හරි. වැදගත් දේශපාලන තේමා අන්තර්ජාතික වශයෙන් සංසන්දනය කරනවා. හරි. දැන් ගන්න මොකක්ද ඒකට? ඇමරිකානු දේශපාලන විද්‍යාවට ආවේනිකයි කියන්නේ එහි විතරක් තියෙනවා වගේ අදහසක් නේද? එහි ගොඩ නැගුණට වර්තමානයේ ලෝකේ පුරාම තියෙනවනේ. එහි ගොඩ නැගුණා කියන අර්ථයෙන් ගන්න නැත්තේ. කමන්නේ BCD පහගම. 22 පැසිස්ට්වාදයේ ලක්ෂණ වන්නේ රාජ්‍ය ඒකාධිපති හරි රණශූරයා වීරයෙකි හරි පෞද්ගලික නිදහස රාජ්‍යයට අවනත වෙන තරමට ලැබෙන්නේ හරි ජනතාවට යහපත සැලසෙන රාජ්‍යයට අවනත වීමේ හරි දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ නෙවෙයි ව්‍යාප්ත වුණේ දෙවන ලෝක යුද්ධයෙන් විනාශයට පත්වීමක් වුණේ පළවෙනි ලෝක යුද්ධය දෙවන ලෝක යුද්ධය අතර එක ඇමරිකාවෙන් තමයි වර්ධනය වෙන්නේ ලංකාවේ දේශපාලන පක්ෂ ක්‍රමය සම්බන්ධයෙන් නිවැරදි නොවන්නේ ලංකාවේ පූර්ව පක්ෂ දේශපාලන සංවිධාන තිබිලා තියෙනවා හරි ප්‍රථම වතාවට පක්ෂ අභියෝගයේ 919 වැරදි 928 ලංකාවේ ප්‍රථම සහ නූතන කල්පවත්නා පක්ෂ වාමාංශික පක්ෂයක් සමාජවාදී සම සමාජ පක්ෂය හරි ලංකාවේ මෑතක් වනතුරු පැවති විශාලම පක්ෂය ජනතා විමුක්ති පෙරමුණ නෑ එක්සත් ජාතික පක්ෂය එය පක්ෂය දැඩි සමාජ ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයක් එම පක්ෂය දැඩි සමාජ ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයක් වැරදි දැඩි සමාජ ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයක්
ඒකේ උත්තරේ හොයන්නකෝ. ඊ උත්තරේ හොයන්නකෝ. 23. එම පක්ෂය දැඩි ලංකාවේ මෑතක් වනතුරු පැවති විශාලම පක්ෂය එම පක්ෂය දැඩි සමාජ ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂ නෑ සමාජ ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයක් නෙවෙයි. දැන් සමාජ ප්‍රජාතන්ත්‍රවාදීනේ. එහෙම තමයි ගන්න වෙන්නේ. උත්තරේ ගන්න වෙන්නේ අපිට මම ඒක මේ වැරදි කියලා ගන්නේ උත්තරයක් නෑ. ගන්නේ හරි කියලා AC දෙක. AC හරි කියලා ගන්නවා. නමුත් උත්තරයක් නෑ. AC හරි. 24 සහසන්ධිය ක්‍රමයක ලක්ෂණ නොවන්නේ A මධ්‍යම ආණ්ඩුව විසින් ප්‍රාන්තවල කාර්ය තීරණය කරනවා. සහසන්ධිය ක්‍රමයකදී මධ්‍යම ආණ්ඩුව විසින් ප්‍රාන්තවල කාර්ය තීරණය කරනවා. දැන් සමාජ ප්‍රජාතන්ත්‍රවාදී වුණාට දැඩි සමාජ ප්‍රජාතන්ත්‍රවාදී සීන් එකක් නැහැ. මධ්‍යම ආණ්ඩුව විසින් ප්‍රාන්තවල කාර්ය තීරණය කරයි. වැරදි ප්‍රාන්ත විසින් මධ්‍යම ආණ්ඩුවේ කාර්ය තීරණය කරනවා. මධ්‍යම ආණ්ඩුවේ ප්‍රාන්තය බලවත් වේ. මධ්‍යම ආණ්ඩුවේ ප්‍රාන්තය බලවත් වේ. වැරදි. මධ්‍යම ආණ්ඩුව ප්‍රාන්ත පුරවැසියන්ට දැඩි ලෙස බලපෑම් කළ නොහැකි. ඒක හරි. මධ්‍යම ආණ්ඩුවට බෑ ප්‍රාන්ත පුරවැසියන්ට දැඩි ලෙස බලපෑම් කරන්න. ඒක හරි. මධ්‍යම ආණ්ඩුවේ ව්‍යවස්ථාදායක නීති උත්තරීතර වේ. වැරදි. මධ්‍යම ආණ්ඩුවේ පාර්ලිමේන්තුවේ නීති බලවත් නැහැ. සෑම අවස්ථාවකදීම ධනරාජ්‍ය ලෙස කටයුතු කරයි. වැරදි. ලක්ෂණ නොවන්නේ නේද? සීහල පිළිතුරක් අපිට ගන්න පුළුවන් ABD. විසිතුනේ නොවන එක අහන්නේ නේ. හරි. BDE උත්තරය 23 BDE 5 උත්තරය තමයි මම මේ බැලුවේ. විසිපහ ග්‍රීක නාගරික රාජමාදලියේ ලක්ෂණ නොවන්නේ ඒ දේශපාලනිකව සංවිධානාත්මක වීම. ඒක ලක්ෂණයක්. දෙක ප්‍රථම නිශ්චිත භූමිය මත පදනම් වූ රාජ්‍යයි. නිශ්චිත භූමියක් නෑ. භූමියක් මත පදනම් වෙච්ච රාජ්‍ය. නිශ්චිත භූමියක් නෑ. ජාතියක් මත පදනම් වී ඇත. නෑ. සෑම රාජ්‍යයක්ම ඍජු ප්‍රජාතන්ත්‍ර හැම එකම ඍජු ප්‍රජාතන්ත්‍රවාදී උන්නේ නෑ. දේශපාලනික සමානාත්මතාවය පැවතියේ නෑ. පුරවැසියෝ පුරවැසි භාවය හැමෝටම ලැබුණේ නෑනේ. BCDE උත්තරේ 4. නිකන් පිස්සු හැදෙන ප්‍රශ්න ටික ගන්න ඒක. කොර වෙලා ගියා. 26ට උත්තරේ 70 ව්‍යවස්ථාවෙන් නැවත වරක් ශ්‍රී ලංකාවේ සමූහාණ්ඩුව නිර්මාණය කර ඇත වූ දෙවන සමූහාණ්ඩු ක්‍රමය. 70 මුල් ව්‍යවස්ථාව යටතේ മന്ത്രിවරු 225 හිටියා. වැරදි. සත්‍ය 2. 196 හිටියේ. 78 අග්‍රාමාත්‍යවරයා අමාත්‍ය මණ්ඩල එක් සමාජිකයෙක් පමණක් වේ. හරි. ශ්‍රේෂ්ඨාධිකරණ නියම කළ විට ජනාධිපති විසින් ජනමත විචාරණ කැඳවන එක හරි. සත්‍ය උත්තර 1. ශ්‍රේෂ්ඨාධිකරණ කිව්වමක් කැඳවනවනේ. 28 70 ව්‍යවස්ථාව යටතේ ඔම්බුඩ්ස්මන්වරයා වෙත පැමිණිලි ඉදිරිපත් කළ හැක්කේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් කරා පමණි. නෑ තනියම ගිහිල්ලා ඉදිරිපත් කරන්න පුළුවන් මට තනියම. ශ්‍රේෂ්ඨාධිකරණයේ අධිකරණ විමර්ශන බලය නෑ. උත්තරේ 4.
29 70 ව්‍යවස්ථාවට ගෙනා 13 සංශෝධනය පොලිසියේ අධිකරණයේ සහ රාජ්‍ය සේවයේ ස්වාධීනත්වය ඇති කළේය. ඔව් 17න් ස්වාධීනත්වය ගෙනාවා. ඒකට හේතුව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාව හරහා පාලනය කිරීම උත්තරේ 5. 30 78 ජනාධිපති තනතුරේ බලය පිළිබඳ ඉතා සාධනීය සාකච්ඡා සමාජයේ තියෙනවා. සාධනීය නෙවෙයි නිෂේධනීය සාකච්ඡාවක්. අයාපත් දේශපාලන සංස්කෘතියක් හැදිලා තියෙනවා කියලා චෝදනා එල්ල වෙනවා. හරි. 3 ඊ ගානට බෙදලා කියන්නේ 2 1 4 5 3 නියමයි. 31 දේශපාලන පක්ෂය බලය ලබා ගැනීමට පාවිච්චි කරන මාධ්‍ය දෙකක්. එකක් මැතිවරණ අනෙක විප්ලව කැරලි කුමන්ත්‍රණ වගේ ඒවා. පක්ෂවල ස්වරූප දෙකක් හඳුනා ගන්න පුළුවන්. පැරණි ස්වරූපයේ පක්ෂ, නූතන ස්වරූපයේ පක්ෂ. වාමාංශික පක්ෂ දෙකක්, නව වාමාංශික පක්ෂ දෙකක්. විප්ලවකාරී සම සමාජ පක්ෂය, කොමියුනිස්ට් පක්ෂ චීන පිළ. විප්ලවකාරී සම සමාජ පක්ෂ, කොමියුනිස්ට් පක්ෂ චීන පිළ, පෙරටුගාමී සමාජවාදී පක්ෂය. ප්‍රංශේ කලාප ප්‍රිෆෙක්ට්ගේ සහායට තියෙන ආයතන දෙක. කලාප ප්‍රිෆෙක්ට්ගේ සහායට තියෙන කලා ආර්ථික සහ සමාජ කමිටුවයි කලාප සභාවයි. කලාප ප්‍රිෆෙක්ට්ගේ සහායට ඉන්නේ ආර්ථික සහ සමාජ කමිටුවයි කලාප සභාවයි. තිස්පහ 78 ව්‍යවස්ථාවට ගෙනා 13 වන සංශෝධනයේ මූලික අරමුණු දෙක. සමාන භාෂා අයිතිවාසිකම හඳුන්වා දීමයි. සමාන භාෂා අයිතිවාසිකම හඳුන්වා දීමයි. පුළුල් බලය බෙදා හැරීමේ ක්‍රමවේදයක් හඳුන්වා දීමයි. පහත රාජ්‍යයන්ගේ ඒකීය ක්‍රමයේ පරිවර්තනය වුණේ මන්දයි කියන්නේ බ්‍රිතාන්‍ය. ලංකාවේ පළාත් සභා හරහා බලය බෙදීම නිසා. පළාත් සභා හරහා ව්‍යවස්ථාවෙන් බලය බෙදීම නිසා. බ්‍රිතාන්‍යයේ වේල්සයට උතුරු අයර්ලන්තයට සහ ස්කොට්ලන්තයට වෙනම ආණ්ඩු පිහිට වූ නිසා. වේල්සයට උතුරු අයර්ලන්තයට සහ එක්සත් රාජධානියට වෙනම ආණ්ඩු පිහිට වූ නිසා. තිස්සත ඒකතන්ත්‍ර පාලන ක්‍රම දෙකකට උදාහරණ ලබා දෙන්න. ඒකතන්ත්‍ර හිට්ලර්ගේ මුසෝලිනිගේ පැසිස් පාලනය අතීත රාජාණ්ඩු. හිට්ලර්ගේ මුසෝලිනිගේ පැසිස් පාලනය සහ අතීත රාජාණ්ඩු. සමාජ ප්‍රජාතන්ත්‍රවාදයේ මූලධර්ම දෙකක් ලියන්න. මිශ්‍ර ආර්ථිකයක් පැවතීම, සමාජවාදී ප්‍රායෝගික නොවන සමාජවාදී මූලධර්ම ඉවත් කිරීම, ලිබරල් වාදී දුර්වලතා සමාජවාදී මූලධර්ම වලින් ප්‍රතිසංස්කරණය කිරීම අනේව. යුද්ධයකින් අනතුරුව සාමය ගොඩනැගීම සාර්ථකව සිදු කළ සහ සිදු නොකළ රාජ්‍යයන් පිළිවෙල ලියන්න. සිදු කරපු රාජ්‍යයක් දකුණු අප්‍රිකාව, සිදු නොකරපු රාජ්‍යයක් ලංකාව. පහත කෘතිවල රචකයෝ ඉතිහාසයේ අවසානයේ සහ අන්තිම මිනිසා කවුද? ෆ්‍රැන්සිස් ෆුකුයාමා. සාමය උදෙසා න්‍යාය පත්‍රය. බෘතුස් ගාලි. සෝල්බරි පාර්ලිමේන්තුව හදන්න බැරි බලතල වර්ග දෙකක්. සෝල්බරි පාර්ලිමේන්තුව සුළු ජාතිකයන්ට හානි කරන නීති. ජාතියකට අසමාන කොට සලකන නීති. 42 ඇමරිකාවේ ද්විපක්ෂ ක්‍රමයක් තියෙන්නේ. අයිති පක්ෂ දෙක කියන්න. කොන්සර්වේටිව් නෑ, ඩෙමොක්‍රටික් රිපබ්ලිකන්. ඩෙමොක්‍රටික් පක්ෂය, රිපබ්ලිකන් පක්ෂය. සරලව නීති ආධිපත්‍ය යන්නේ නැඟ වෙන අදහස් දෙකක් ලියන්න.
පාලක පාලිත සැම නීතියට අවනත වීම, ආණ්ඩුවේ බලයට ලිඛිත නෛතික සීමා දමා තිබීම. ලිඛිත නෛතික සීමා දමා තිබීම. රාජ්‍ය ප්‍රතිපත්ති සැකසීමේදී දේශපාලන පක්ෂවලට පැවරෙන කාරණා දෙකක්. දේශපාලන න්‍යාය පත්‍ර සැකසීම, ප්‍රතිපත්ති න්‍යාය පත්‍ර සැකසීම 44. උත්තර ටික ලියා ගන්න. 45 ලෝක දේශපාලන ක්‍රියාධරයන්ගේ නව ප්‍රවණතා. ලෝක දේශපාලනයේ ක්‍රියාධරයන්ගේ නව ප්‍රවණතා මොනවාද? ස්වභාවික විපත්, වසංගත රෝග ආදියට මුහුණ දීමට සම්මුතීන් ගොඩනැගීම. මුහුණ දීමට සම්මුතීන් ගොඩනැගීම. ලෝක මට්ටමින් ආචාර ධර්ම පද්ධති ගොඩනැගීම. ඔන්න වගේ ඒවා. ඒ වෙනුවෙන් ලෝක මට්ටමේ ආචාර ධර්ම පද්ධතින් ගොඩනැගීම. ශ්‍රී ලංකාවේ දෙමළ ජනයාගේ විමුක්තිය වෙනුවෙන් 80 දශකයේ වෙන විට සන්නද්ධ අරගලයට ප්‍රවේශ වෙච්ච කණ්ඩායම් දෙකක්. LTTE සංවිධානය, EPDP සංවිධානය, EPRLF සංවිධානය. EPDP, EPRLF. ප්ලොට් ඊරෝස් ඕන එකක්. 47 72 ව්‍යවස්ථාවෙන් හඳුන්වා දුන් රාජ්‍ය ප්‍රතිපත්ති මූලධර්ම පරිච්ඡේදයට අයත් අංග දෙකක්. සමාජ ප්‍රජාතන්ත්‍රවාදී රාජ්‍යයක් ගොඩනැගීමේ අරමුණ, ආගමික නිදහස ඇති කිරීමේ අරමුණ, ජාත්‍යන්තර සාමය සමගිය ප්‍රවර්ධනය කිරීම. නෝට් එකේ බලන්න. ඊට පස්සේ ශ්‍රී ලංකා විදේශ ප්‍රතිපත්තියට බලපෑම් කරන අධිපති දෘෂ්ටීන් දෙකක්. මේ අමුතු ප්‍රශ්න. බටහිර ගැති බව, අන්න එක මිනිසුන්ගේ අධිපති දෘෂ්ටිය. බටහිර ගැති බව, චීන ගැති බව, චීන ගැති බව. 49 දානම් වන සංශෝධන යටතේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාවේ අනුමැතිය යටතේ ජනාධිපති පත් කරන තනතුරු දෙකක්. නීතිපති, විගණකාධිපති, පොලිස්පති. සිවිල් සමාජයේ දේශපාලන පක්ෂවලින් වෙනස් වෙන්නේ කොහොමද? පක්ෂවලට ආණ්ඩු බලය ගැනීම ආරමුණක් තිබුණාට සිවිල් සමාජයට එහෙම ආරමුණක් නැහැ. පක්ෂවලට ප්‍රතිපත්තිමය සහ මතවාදීමය අනන්‍යතාවයක් තිබුණාට සිවිල් සමාජයට එහෙම නැහැ. අපි යනවා ඊළඟ එකට. මෙන්න අන්තිම ප්‍රශ්න පත්‍රය. අපේ ප්‍රශ්න පත්‍ර ලොට් එකේ තියෙන අන්තිම එක. එතන ඉවරයි. වැඩසටහන ඉවරයි. ඉක්මනට අපි කීපයක් කරලා දාමු. හදාගන්න ඔයාලගේ මේ මොනවද ඒකට අපි කියන්නේ මේ මාකින් එක දේශපාලන විද්‍යා අධ්‍යයන තේමාවලට අයත් නොවන්නේ රාජ්‍ය ආණ්ඩුව අයිති, දේශපාලනික වශයෙන් සංවිධානය වූ මිනිස් සමාජය අයිති, මිනිසා දේශපාලන සත්‍යයක ලෙස අයිති, අන්තර්ජාලික තලයේ දේශපාලන ක්‍රියාකාරකම් අයිති, මිනිහාගේ ලෝකෝත්තර සුඛයක් කියලා එකක් අපි හොයන්නේ. උත්තරේ 5. උත්තර කියන්නේ 2 දේශපාලන විද්‍යා අධ්‍යයනයේ අරමුණ පිළිබඳ නිවැරදි වන්නේ රටවල් වල ආණ්ඩුව දේශපාලනය ගැනීම හරි. පුරවැසියන්ගේ අයිතිවාසිකම් යුතුයකම් හොයන එක අපිට අදාළ නැහැ. යුතුයකම් ගැන ඉගෙන ගැනීම බලමු පොඩ්ඩකින්. අයිතිවාසිකම් හරි. රාජ්‍යයට කරන යුතුයකම් ටික හරි ඒක හරි. ජාතීන් අතර දේශපාලන ඉගෙන ගැනීම හරි. සදාචාරවත් පුරවැසියෙකුට සමාජයේ බිහි කිරීමට සදාචාරවත් පුරවැසියෙකු බිහි කරන්න යන්නේ අපි. වඩා යහපත් දේශපාලන ක්‍රමය. වඩා යහපත් දේශපාලන ක්‍රමය කවරේද ඉගෙන ගැනීම ඒක හරි. උත්තරේ 4. සදාචාරය හොයන්නේ අපි. චර්යාවාදයේ මූලිකාංගයක් නොවන්නේ සදාචාරය අගය කිරීම, අධ්‍යයනය කිරීම. සදාචාර අගය කිරීම නෑ චර්යාවාදයේ. මොකද විද්‍යාත්මක අධ්‍යයනත් කියන්නේ. මිනිසාගේ දේශපාලන හැසිරීම අධ්‍යයනය කිරීම. මිනිසාගේ දේශපාලන හැසිරීම අධ්‍යයනය කිරීම. ඔව්. විද්‍යාත්මක බාහිර දැක්මක් තියෙනවා. අන්තර්විෂයාත්මක අධ්‍යයනය බලමු. ගන්න පුළුවන් විද්‍යාවත් එක්ක යන නිසා වඩා වාස්තවික නිගමන ගැනීම. හරි. මේකේ වඩා ගැලපෙන්නේ 1, 4ත් එච්චර ගැලපෙන්නේ නෑ.
හතරත් එච්චර ගැලපෙන්නේ ඒ මොකද්ද? මේ තුනට හතර එච්චර ගැලපෙන්නේ හරිද? ඒ උනාට වඩා වැරදි එකක් තියෙනවනේ. වඩාත් වැරදි එකක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ සදාචාර අගය කිරීම කියන එක. ඒක වැරදි. එක. හතර රාජ්‍ය සියලු සමාජ සංවිධාන අතර ඉහළම සමාජ සංවිධානයයි රාජ්‍ය. ඔව්. සමාජිකත්වය ස්වේච්ඡාත්මකයි. රාජ්‍යයේ සමාජිකත්ව කැමැත්තෙන් ගන්න හරි. නිශ්චිත දේශීය ජාතික පදනම ආණ්ඩුව ස්වාධිපත්‍ය බලයෙන් යුක්තයි. ඔව්. තමාටම ආවේනික නිලනාමයක් තියෙනවා. ඔව්. බලහත්කාර ලෙස මිනිසුන්ගේ ජීවිතවලට මැදිහත් වෙන්න පුළුවන්. හරි. මේ සමාජිකත්වය ස්වේච්ඡාත්මකයි කියන එක වැරදි. අනිවාර්යයි. ස්වේච්ඡාත්මක නෙමෙයි අනිවාර්යයි. අනිවාර්යයි. හතරට දෙක දෙකට නිවැරදි ඔව්නේ දෙවෙනි ප්‍රශ්නේ නිවැරදි නොවන්නේ කියලා හැදෙන්න ඕනේ. නිවැරදි නොවන්නේ කියලා හැදෙන්න ඕනේ. එතකොට තමයි දෙක නෙමෙයි හතර උත්තරේ වෙන්නේ. නිවැරදි නොවන්නේ වෙන්න ඕනේ. හතරට දෙක දෙවෙනි එක නිවැරදි නොවන්නේ කියලා හදාගන්න. පහ ආණ්ඩුව පිළිබඳ නිවැරදි නොවන්නේ. මේ ඔක්කොම යන්නේ නිවැරදි නොවන්නේ. මිනිස් සමාජයේ පාලනය පරිපාලනය කරන සමාජයේ වේ. බලමු. මිනිස් සමාජය පාලනය කරන සංවිධානය හරි. මිනිස් සමාජ කළමනාකරණය කරන සංවිධානය හරි. රාජ්‍ය පාලනය සම්බන්ධ වන මිනිස් කණ්ඩායමයි හරි. රාජ්‍ය දේශ සීමාව තුල සිටින සියලු දෙනා නිරූපණය කරයි. ආණ්ඩුවක් හැමෝම නිරූපණය කරන්නේ නැහැ. රාජ්‍ය තමයි හැමෝම නිරූපණය කරන්නේ. උත්තරේ ගන්න මේ පහ. උත්තර දාන්නේ නැහැ නේ ඔයාලා. 6 මේක විතරයි ඉතින් මෙතනින් ඉවරයි වැඩි. 6 කැබිනට් ආණ්ඩු ක්‍රම ජනාධිපති ආණ්ඩු ක්‍රම වලින් වෙනස් වෙන්නේ කොහොමද? විධායකයේ තේරීපත් වෙන ආකාරය අනුව. ඔව්. ඒක වෙනස් වෙන තැන. ආණ්ඩුවේ ව්‍යුහය කාර්ය මත බලමු. ස්ථාවර භාවය කාර්යක්ෂම භාවය අනුව වෙනස් වෙනවා. විධායක ව්‍යවස්ථාදායක සම්බන්ධය අනුව වෙනස් වෙනවා. ප්‍රජාතන්ත්‍රවාදී භවයේ ප්‍රමාණය අනුව වෙනස් වෙනවා. හැබැයි ආණ්ඩුවේ ව්‍යුහය කාර්ය මත වෙනස් වෙන්නේ නැහැ. උත්තරේ 2. ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුකරණයේ මූලික ලක්ෂණ නොවන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව මත ක්‍රියාත්මක වීම ගරු කිරීම. පාලකයන් ජනතාවට වගවීම හා වගකීම එකත් ලක්ෂණයක්. නීතියාධිපතිට ගරු කිරීම ස්වාධීනත්වයේ ලක්ෂණයක්. මානව අයිතිවාසිකම් සීමා කිරීම ලක්ෂණයක් නෙවෙයි පුතේ. මාධ්‍යයට සිවිල් සංවිධාන නිදහසක් තිබීම ලක්ෂණයක්. අට ගැටුම් වල මූලික ලක්ෂණයන් වන්නේ 1. හිංසාකාරී ක්‍රම සඳහා පමණක් ක්‍රමහරහා පමණක් විසඳන්න පුළුවන්. අපෝ නෑ. හිංසාකාර නෙමෙයි සාමාන්‍ය විදිහට පුළුවන්. ප්‍රතිවිරුද්ධ රැඟුම්කරුවන් දෙදෙනෙකු ඊට වඩා වැඩියෙන් සිටීම ඒක හරියි. ප්‍රතිවිරුද්ධ පාර්ශව ප්‍රකෝපකාර ලෙස ඇසිරීම එක වෙනවා. සාධන නිෂේධන ප්‍රතිඵල තියෙනවා. තීව්‍රතාව මනින්න ගණනය කරන්න බෑ හරි. මෙන්න මේ එක වැරදි. හිංසාකාරී විතරක් නෙවෙයි හොඳ විදිහට පුළුවන්. නමේ බ්‍රිතාන්‍ය පාලනයේදී ලංකාවේ ආර්ථිකය සිදු වෙනස්කම් වන්නේ. බ්‍රිතාන්‍ය පාලනයේ යටතේ ලංකාවේ ආර්ථිකය සිදු වෙනස්කම් වන්නේ. එක නිදහස් ශ්‍රම සහ ඉඩම් වෙළඳපොළක් නිර්මාණය වීම. නිදහස් ශ්‍රම වෙළඳපොළක් ඉඩම් වෙළඳපොළක් නිර්මාණය වීම. ඒක වුණා. වාණිජ වටිනාකමකින් යුක්ත භෝග වගා කිරීම වුණා. ආයාත නිර්යාත කියන්නේ ආනයන අපනයන වුණා. දේශීය ව්‍යාපාරික පැලැන්තියක් බිහිවීම. කතෝලික මිෂනාරි ආගම් ව්‍යාප්ත වුණා. වෙනස්කම නොවන්නේ මොකද්ද? මෙතන අහන්නේ ආර්ථිකයේ. පහ වැරදි. ඒක ආර්ථිකය නෙමෙයි. පහ. 10 10 අන්තර්ජාතික දේශපාලන පිළිබඳ නිවැරදි නොවන්නේ ජාතීන් අතර කරන දේශපාලනය. ඔව්.
නිදහස්වාදීපති ජාතික රාජ්‍ය අතර දේශපාලන හරි. රාජ්‍ය එක්සත් ජාතීන්ගේ සම්බන්ධය. ලෝක දේශපාලනය හරි. ජාතීන්ගේ බල අරගලය. ඔව් රටවල් වල බල අරගලය. මේ තුන හරියන්නේ. රාජ්‍ය එක්සත් ජාතීන්ගේ සංවිධානය අතර සම්බන්ධ නෙවෙයි අන්තර්ජාතික දේශපාලනය කියන්නේ. ඒකම විතර නෙවෙයි. තුන වැරදි. 11 දේශපාලන මතවාදයක් ලෙස ලිබරල් වාදය. වැඩවසම් රාජාණ්ඩු ක්‍රමයේ විවේචනය කරයි. ඔව් රාජාණ්ඩු ක්‍රම විවේචනය කරනවා. රාජ්‍ය විසින් වෙළඳපොළ පාලනය පිළිබඳව අදහස් පළ කරයි. නෑ රාජ්‍ය වෙළඳපොළ පාලනය කරන්න කියන්නේ. මේ සැබෑ ආරම්භකයා රූසෝ වේ ලිබරල් ආදී ජෝන් ලොක්. සමාජයේ පොදු යහපත වෙනුවෙන් නෙවෙයි පෞද්ගලික නිදහස වෙනුවෙන්. 19 වන සියවසේ නෙවෙයි 17 වන සියවසේ ගොඩනගන්නේ. උත්තරේ 1 12 සර්වජන ඡන්ද බලයේ ප්‍රතිඵල සම්බන්ධයෙන් අඩුවෙන් අදාළ වන්නේ. දූෂිත ප්‍රජාතන්ත්‍රවාදයකට ලාංකිකයන් හුරු වෙනවා. නෑ. වගකීම් සාගත ආණ්ඩුකරණයකට ලාංකිකයන් හුරු වෙනවා කියන එක හරියි. ජනතාව තමයි ඉල්ලීම් වෙනුවෙන් සාමූහික කේවල් කිරීමක් කරනවා. එහෙම එකක් අඩුයි. ඒකට වඩා අරක හොඳයි. සුබ සාධන අංශය වේගයෙන් වර්ධනය වෙනවා. ඒකත් හරි. ඒකත් හරි. දේශපාලන පක්ෂ ආරම්භ වෙන පදන වෙනවා. හරි. මේක අඩුවෙන්ම අදාළ එක නේ. මෙන්න මේක එක දොළහට උත්තරේ 1 13 සමූහාණ්ඩුවාදය. පරමාධිපත්‍ය බලයේ හිමිකරුවා රජු බව පෙන්වා දේ. පරමාධිපත්‍ය බලයේ හිමිකරුවා රජු බව පෙන්වා දේ. සමූහාණ්ඩුවාදය. නෑ එයා කියන්නේ සමූහාණ්ඩුවා පරමාධිපත්‍ය බලයේ හිමිකරුවා ජනතාව කියලා. රාජාණ්ඩුවාදයට එකහෙලා විරුද්ධයි. හරි. එඩ්වඩ් බර්න්ස්ටයින් හරි. සමාජවාදී සොෆ්ට් එක මුදු ධාරාව හරි. 20 වන සියවසේ ගොඩනගන්නේ සමූහාණ්ඩුවාදී 20 වන සියවසේ නෙවෙයි 19 වන සියවසේනේ. හරි එක නේද? මොකද්ද හොයන්න තියෙන්නේ මේකේ හරි එකද? මොකද්ද හොයන්න තියෙන්නේ මේකේ? කියන්නකෝ. මේකේ 20 වන සියවසේ නෙවෙයි ගොඩනැගුණේ 1900 ගණන් වල නෙවෙයි 1800 ගණන් වලනේ. එඩ්වඩ් බර්න්ස්ටයින් නෙවෙයි සමාජ ප්‍රජාතන්ත්‍රවාදය. සමාජවාදී මුදිසරවත් නෙවෙයි. හොද්දේ පටලවාගෙන උත්තරේ 2 මේ සමාජ ප්‍රජාතන්ත්‍රවාදෙත් එක්ක පටලවාගෙන මං ඉන්නේ. 14 ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදී රාජකීය සම්බන්ධ නිවැරදින වන්නේ. 1 පුරවැසි යහපත වෙනුවෙන් කටයුතු කරයි. පුරවැසි යහපත වෙනුවෙන් කටයුතු කරයි. බලමු. පුද්ගල නිදහස අගය කරයි. හරි. මිනිසාට අයිතිවාසිකම් දෙනවා. හරි. පාලිතයන්ට පවණක් බලපාන නීති නෑ. පාලක පාලිත දෙපිරිසටම අදාළ නීති. මහා ජනතාව වැදගත් කොට සලකයි. ඔව්. උත්තරේ 4 ගන්න මෙන්න. 15ට කියන්නේ බ්‍රිතාන්‍ය පාලනය යටතේ ලංකාවේ සිදුවෙච්ච වර්ධනයක් නොවන්නේ. නියෝජන ආණ්ඩුක්‍රමයේ වර්ධනය වුණා, ස්වාධීන අධිකරණය හැදුණා, වෘත්තීය රාජ්‍ය සේවයක් හැදුණා, ද්විත්ව ආණ්ඩු පාලනය වෙන් වෙලා එකක් වුණා. වගකීම් සහගත ආණ්ඩුකරණයක් හැදුණා. ඊටාසේ රාජ්‍ය ප්‍රතිපත්ති පක්ෂයක ප්‍රතිපත්ති වලට සමාන වෙයි. නෑ රාජ්‍ය ප්‍රතිපත්ති පක්ෂයක ප්‍රතිපත්ති කියන දෙකක්. විදේශ ප්‍රතිපත්ති වලට සමාන වෙයි වැරදි. රාජ්‍යක ඉදිරි ගමන තීරණය කරන අරමුණු කියන එක හරි. ව්‍යවස්ථාදායක ආයතනය සමග පමණක් සම්බන්ධ වෙයි. නෑ විධායක අධිකරණ ඔක්කොමත් එක්ක සම්බන්ධයි. ජනතාවට බලපෑමක් ඇති නොකරයි වැරදි. ජනතාවට බලපෑම් කරනවා. උත්තරේ 3. අපි ඉවර වෙන්න යන්නේ. 17 බලපෑම් කණ්ඩායම් ආණ්ඩුවේ බලය ක්‍රියාත්මකවීමට දායක වෙයි බෑ. ආණ්ඩුවට බලපෑම් කරනවා. න්‍යායික සහ ප්‍රතිපත්තිමය අනන්තතාවයක් තියෙනවා මේ පක්ෂ.
රාජ්‍ය ප්‍රතිපත්ති සම්පාදනයට අවශ්‍ය තොරතුරු දෙනවා. ඒක හරි. ඍජු ප්‍රජාතන්ත්‍රවාදී උපක්‍රමයක් කියන එක වැරදි. ජනතාවගේ දේශපාලන සහභාගීත්වය අඩු කරනවනේ වැඩි කරන උත්තරේ 3. 18 ඒකතන්ත්‍ර ක්‍රමයක ලක්ෂණයක් නොවන්නේ තනි පුද්ගලයෙකු අත ඒකරාශී කර අසහාය බලය. ඔව් ඒක ලක්ෂණයක්. පාලකයන් නීතියෙන් ව්‍යවස්ථාවේ සීමාවක් නොවීම ඒක ලක්ෂණයක්. සමාජයේ සියලු අංශ ඒකතාන්ත්‍රිකයාගේ පාලනය නතු වී තිබීම ඒක ලක්ෂණයක්. හිතුවක්කාරී සංවරණ රහිත පාලනයේ ලක්ෂණයක්. එක පක්ෂයක අසහාය නායකත්වයෙන් යුක්ත වීම. ඒක වැරදිනේ. එක පක්ෂයක අසහාය නායකත්වය නෙවෙයි තනි පුද්ගලයෙකුගේ මේ පාලනයක් තියෙන ඒකතන්ත්‍රවල. 5. 19 ස්වාධිපත්‍ය බලයේ සාවද්‍ය ප්‍රකාශය. ජාතික රාජ්‍ය සතු බලය හරි. ඒ කියයි බෙදන්න බෑ පවරන්න බෑ කියලා සැලකෙන හරි. අන්තර්ජාතික සංවිධාන වල නැගීම මේ වර්ධනයට හේතු වෙන්නේ නැහැ. අන්තර්ජාතික සංවිධාන නැගීනකොට මෙයා බිඳ වැටෙනවා. ප්‍රමුඛ න්‍යායාචාර්යවර ජීන් බොඩීන් හරි. වැඩසම් රාජ්‍ය වෙනුවට විකල්ප රාජ්‍යයක් ගොඩනැගීමට ඉදිරිපත් කළ න්‍යායකී හරි. ඔව්. වැඩසම් රාජ්‍ය පැත්තකට දාලා ඉවරලා විකල්ප රාජ්‍ය ක්‍රමයක් ගේන්න තමයි මේක ගොඩනැගුවේ. ස්වාධිපත්‍ය හරි. උත්තරේ 3. අන්තර්ජාතික සංවිධානවල වැඩි දියුණු වීම මේක නැගීමට හේතු වුණේ අන්තර්ජාතික සංවිධාන නිසා මේක බිඳ වැටීමක් නේ. 20 ආණ්ඩුව හා ජනතාව යා කළ හැක්කේ මැතිවරණ මගින් පුළුවන්. නොහැක්කේ ජනමත විචාරණ මගින් පුළුවන්. දේශපාලන පක්ෂ මගින් පුළුවන්. අන්තර්ජාතික රාජ්‍ය සංවිධාන මගින් සිවිල් සමාජය හා මහජන මතය මගින් පුළුවන්. අන්තර්ජාතික රාජ්‍ය සංවිධාන මගින් බෑ. ඒවා මේ අන්තර්ජාතික දේශපාලනයට අදාළ එකනේ. 4. 21 ශ්‍රී ලංකාවේ විදේශ ප්‍රතිපත්තියට බලපාන ප්‍රධාන සාධක භූදේශපාලන සාධකය ගෝලීය උණුසුම් වැඩි වීම අදාළ නැහැ. ඉන්දියන් සාගරයේ මධ්‍යගත වීම, බහුසංස්කෘතික වීම, බ්‍රිතාන්‍ය යුරෝපා සංගමයෙන් අයිති වීම අපිට අදාළ නැහැ. A C D උත්තරේ 3. නොබැදි ව්‍යාපාරය ලංකාව ආරම්භක සක්‍රීය සමාජිකෙක් වේ හරි. 60 කිය ආරම්භ වෙන්නේ හරි. රුසියාව සමග හිතවත රාජ්‍යයන් නෙවෙයි මධ්‍යස්ථ රාජ්‍යයන් හැදුවේ. වර්තමානයේ අක්‍රිය වෙලා තිනවා හරි. 76 දී නොබෙද ජාතීන්ගේ සත්කාරකත්වය අපිට හම්බුණා හරි. උත්තරය A B D E 2. 3ට කියන්න බලන්න. 3ට කියන්න. 23ට. මානව අයිතිවාසිකම් රටක මූලික නීතියට ඇතුළත් නොවේ. ඔව් මූලික නීතියට ඇතුළත් වෙන්නේ මූලික අයිතිවාසිකම් බලමු. මිනිසුන්ට මූලික නීතිය කියන්නේ ව්‍යවස්ථාවනේ. මිනිසුන්ට මේ ගැන අවබෝධයක් නොමැති වීම අභියෝගයක් ඒක හරි. ගරු කිරීම මත ශක්තිමත් වෙන්නේ ඔව්. අධිකරණ අධීක්ෂණයක් ඕන ඔව්. මිනිසෙකු වීම නිසා ලැබෙන ඔව්. ඒ වර්ධින්න හේතුව තමයි රටක මූලික නීතියට ඇතුළත් වෙන්නේ පුතේ මූලික අයිතිවාසිකම්. මානව අයිතිවාසිකම් නෙවෙයි. 3 B C D E 4. 24 මහජන පරමාධිපත්‍ය සහිත රාජ්‍ය ක්‍රමය වන්නේ ෆැසිස්ට් රාජ්‍යයේ මහජන පරමාධිපත්‍යයක් නැහැ. රාජාණ්ඩු ක්‍රමවල මහජන පරමාධිපත්‍යයක් නැහැ. ලිබරල් වල තියෙනවා, සමූහාණ්ඩු වල තියෙනවා, සමාජ ප්‍රජාතන්ත්‍රවාදී වල තියෙනවා. CDE 5. නව විප්ලව වාමාංශික පක්ෂ වන්නේ විප්ලවකාරී සම සමාජ පක්ෂය හරි, කොමියුනිස්ට් පක්ෂ චීන පිළ හරි, නව සම සමාජ පක්ෂය හරි. කොමියුනිස්ට් පක්ෂය ඉන්නේ සම සමාජ පක්ෂය ඉන්නේ ABC උත්තරේ 1. නව වමේ තියෙන ලක්ෂණය තමයි එයාලා විප්ලවය තාම පිළිගන්නවා. හවුල් වෙන්න යන්නේ නැහැ ධනවාදී පක්ෂත් එක්ක. හැත්තර ව්‍යවස්ථාවේදී හඳුන්වා දුන්නු මූලික අයිතිවාසිකම් පරිච්ඡේදයට නෛතික රැකවරණයක් හිමි නොවේ. වැරදි. හිමි වෙනවා. හැත්තර ව්‍යවස්ථාවේදී ගොඩනැගූ අභියාචනාධිකරණයේ මූලික අයිතිවාසිකම් විමර්ශන බල හිමි වේ. වැරදි. උත්තරේ 4. හැත්තර ව්‍යවස්ථාවේදී ජනාධිපති මිය ගියාම වැඩ බලන්නේ අගමැති හරි. හැත්තර ව්‍යවස්ථාවේදී අගමැති උපදෙස් මත අමතරු පත් කරන බව දැකගත හැකියි. වැරදි. සත්‍ය සත්‍ය දෙක අවශ්‍ය නම් විතරයි ගන්න. ජනමත විචාරණ පවත්වන්නේ ජනාධිපතිගේ අභිමතයට විතරයි. නෑ අධිකරණයේ කිව්වොත් ශ්‍රේෂ්ඨ අධිකරණයේ කිව්වොත් තමාතිමල්ලේ කිව්වොත් තියන්න වෙනවා.
හැත්තර ව්‍යවස්ථාවේ පළාත් සභාවට ඉඩම් සහ පොලිස් බලතල පූර්ණ වශයෙන් දීලා තියෙනවා වැරදි. 4. හැත්තර ව්‍යවස්ථාවෙන් ගෙනා 19 වන සංශෝධනයෙන් ජනාධිපතිගේ බලතල වර්ධනය කරා. වැරදි අඩු කරා. හැත්තර ව්‍යවස්ථාවෙන් ගෙනා 20 වෙනි සංශෝධනය විසින් 19 සම්පූර්ණයෙන් අහෝසි කළා නේ. හරි. අසත්‍ය සත්‍ය උත්තරේ 3. 1970 ව්‍යවස්ථාවේ අමාත්‍ය මණ්ඩල විධායකයෙකු කොටසක්. හරි. අමාත්‍ය මණ්ඩලය ප්‍රතිපත්ති සම්පාදනයේ නීති ක්‍රියාවට නැංවීම කරනවා. හරි. 5. නැත්තේ එකනේ. එක නැත්තේ අපරාධ. ප්‍රතිමානීය න්‍යායයට 20 වන සියවසේ උදාහරණ දෙකක්. යුක්තිය පිළිබඳ ජෝන් රෝල්ස්ගේ න්‍යාය, මහජන පරිමණ්ඩලය පිළිබඳ හබර්මාස්ගේ න්‍යාය, සමූහාණ්ඩුවාදී නිදහස පිළිබඳ පිලිප් පෙටිත්ගේ න්‍යාය. සමූහාණ්ඩුවාදී නිදහස පිළිබඳ පිලිප් පෙටිත්ගේ න්‍යාය. තුලනාත්මක අධ්‍යයනයේ භාවිතාවට අතීතයෙන් උදාහරණ දෙකක්. ඇරිස්ටෝටල් තම දේශපාලන කෘතිය රචනා කිරීමේදී භාවිතා කිරීම. ඇරිස්ටෝටල් තම දේශපාලන කෘතිය භාවිතා කිරීම රචනා කිරීමේදී භාවිතා කිරීම. ඊට පස්සේ මැකියාවෙලි ද ප්‍රින්ස් පොත ලියනකොට පාවිච්චි කිරීම. මැකියාවෙලි ද ප්‍රින්ස් පොත ලියනකොට පාවිච්චි කිරීම. පශ්චාත් රටවිද රාජ්‍ය දෙකකට උදාහරණ ලංකාව ඉන්දියාව. සාමය ගොඩනැගීමේ ක්‍රියාවලියේ තියෙන ප්‍රබල අභියෝග දෙක. 1. සාමගි විසුමේ කොන්දේසි නිසි පරිදි ඉටු කරවා ගැනීම. 2. කොන්දේසි ඉටු නොකරන විට නැවත යුද්ධයකට යාමට ඇති හැකියාව නැති කිරීම. කොන්දේසි නිසි පරිදි ඉටු නොකරන විට නැවත යුද්ධයකට යාමට තිබෙන හැකියාව නැති කිරීම. 72 ව්‍යවස්ථාව යටතේ 78 ව්‍යවස්ථාව යටතේ ශිෂ්ටාධිකරණ විනිශ්චයකාරවරුන්ගේ විශ්‍රාමික වයස 72 දී කීයද පුතේ? 65යි නේ. 72 දී 63යි. 63යි. මොකේ ලක්ෂණ දාන්න? ආ 33 යටත් විද රාජ්‍යයන්ගේ ලක්ෂණ අහන්නේ. 33 පශ්චාත් යටත් විද රාජ්‍යයන්ගේ ලක්ෂණ අහන්නේ. ඒ යටත් විද නෙමෙයි. පශ්චාත් යටත් විද රාජ්‍යයන්ගේ ලක්ෂණ තමයි යටත් විජිත ස්වරූපේ පාලන ස්වරූපය ඉදිරියට ගෙන යාම. යටත් විද පාලන ස්වරූපය ඉදිරියට ගෙන යාම. පක්ෂ සහ සිවිල් සංවිධාන වලට වඩා හමුදාව සහ රාජ්‍ය සේවය බලවත් වීම. දේශපාලනයේ නවීකරණය නොවීම. සමාජයේ බහුවිධ වීම. ආර්ථිකය දුර්වල වීම. මේ 72 63යි නේද? විශ්‍රාමික වයස 63යි 78 65යි. එහෙමද? 78 65යි. මම හරිද? මම මතක නැහැ. ඔව් එහෙමයි නේ. පාත සංකල්ප කිරීම පාදන් ද්විමාණ්ඩලික වාදය. පාර්ලිමේන්තුවේ කොටස් දෙකක් ගොඩනැගීම. මණ්ඩල දෙකක් ගොඩනැගීම. සංධීය වාදය. සංධීය රාජ්‍යයන් විවිධ හේතු නිසා බිහිවීම. විවිධ හේතු නිසා සංධීය රාජ්‍යයන් බිහිවීම. 37 බහුද්‍රව්‍ය ලෝක ක්‍රමයේ යටතේ නැගෙනහිර ආසියානු රටවල් හා යුරෝපා රටවල් ආර්ථික වශයෙන් බලවත් වීමට බලපෑ හවුල්. නැගෙනහිර ආසියානු රටවල් ආසියාන් සංගමය ASEAN ආසියාන් සංගමය. යුරෝපා රටවල් යුරෝපා සංගමය. ලංකාවේ බලය මැදගත කිරීම ලැයිස්තු තුනක් යටතේ උනේ. පළාත් සභා ලැයිස්තුව, සංවෘත ලැයිස්තුව, සමගාමී ලැයිස්තුව. පළාත් සභා ලැයිස්තුව, සංවෘත ලැයිස්තුව, සමගාමී ලැයිස්තුව. ලිබරල් මතයට පදනම් වෙච්ච චින්තකයන් දෙන්නෙක් ලියන්නේ. ලිබරල් මතයට පදනම් වෙච්ච චින්තකයන් දෙදෙනෙක් ලියන්නේ. කවුද? ජෝන් ලොක්, ජීන් ජැක්විස් රූසෝ. ආයතන පිළිබඳ අධ්‍යයනයේ දේශපාලන විද්‍යාවේ මූලික ලක්ෂණයකි. ආයතනයක් වීමට අවශ්‍ය මූලික ලක්ෂණ දෙකක් ලියන්න. පදනම් දෙකක්. ගොඩනැගිලි පැවතීම පිරිසක් සිටීම. ගොඩනැගිලි පැවතීම පිරිසක් සිටීම. අරමුණු තිබීම. නීති රීති රෙගුලාසි පද්ධතියක් තිබීම. පහත ග්‍රන්ථවල රචකයෝ. පහත රචකයෝ සාකච්ඡා කරපු රචනා කරපු ග්‍රන්ථ දෙකක්. ප්ලේටෝගේ ජනරජය නැත්නම් රාජතාන්ත්‍රිකයා. හියුගෝ ග්‍රෝෂියස්ගේ අන්තර්ජාතික නීතිය. හියුගෝ ග්‍රෝෂියස්ගේ අන්තර්ජාතික නීතිය. හියුගෝ ග්‍රෝෂියස්. ඉන්න පොඩ්ඩක්. හියුගෝ ග්‍රෝෂියස්ගේ හොඳ පොතක් තියෙනවා.
වැදගත් පොතක් තියෙනවා මේක අරන් කියන්නේ. ලියන්න මෙන්න මේ පොත හිගෝ ග්‍රෝෂියස්ගේ යුද්ධය හා සාමය පිළිබඳ නීතිය. යුද්ධය හා සාමය පිළිබඳ නීතිය. පහත නඩුවලින් ඇමරිකානු ආණ්ඩු ක්‍රමයට කර බලපෑම. මාබරි එදිරිව මැඩිසන් එකකින් කර බලපෑම. අධිකරණ විමර්ශන බලය ශ්‍රේෂ්ඨාධිකරණයට හිමිවීම. අධිකරණ විමර්ශන බලය ශ්‍රේෂ්ඨාධිකරණයට හිමිවීම. අධිකරණ විමර්ශන බලය ශ්‍රේෂ්ඨාධිකරණයට හිමිවීම. මැක්ලොච් එදිරිව මේරිලන්ඩ්. මධ්‍යමාණ්ඩුවේ නීති ප්‍රමුඛ බව පිළිගැනීම. මධ්‍යමාණ්ඩුවේ නීති ප්‍රමුඛ බව පිළිගැනීම. ස්ත්‍රීවාදී අධ්‍යයනයේ නියැලෙච්ච චින්තක දෙන්නෙක් කියන්නේ කැතරින් මැකිනොන්, ඊවා පිග්ස්. මට තව මතක නැහැ කියන්නකෝ. සෙට් එකම හිටියා. අවුඩ්රි ලෝඩ්, චන්ද්‍රා තල්පේත් පස්වෙනි පාඩම හිටියේ. තව කියන්නේ ඉතින් ශ්‍රී ව්‍යවහාරික දේශපාලන අධ්‍යයනයේ කාරක දෙකක්. ව්‍යවහාරිකව දේශපාලන අධ්‍යයනය කරන්න පුළුවන් තැන් ටිකක් කියන ඉක්මනට මොනවයි? ව්‍යවහාරිකව දේශපාලන අධ්‍යයනය කරන්න පුළුවන් තැන්. පවුල, මාධ්‍ය, ආණ්ඩුව, සමාජ සංවිධාන. පවුල, මාධ්‍ය, ආණ්ඩුව, සමාජ සංවිධාන. හතලිස් රාජ්‍ය ප්‍රතිපත්ති සම්බන්ධ අධිකරණ වකීම් දෙකක්. ප්‍රතිපත්තිවල නෛතික ප්‍රතිපත්තිවල ව්‍යවස්ථානුකූලභාවය බැලීම, ප්‍රතිපත්ති සම්බන්ධ නෛතික ගැටලු විසඳීම. 45. 46 අධිකරණය හා රාජ්‍ය සේවය සම්බන්ධ ආයතන දෙක ලියන සෝල්බරි වල අධිකරණයට අධිකරණ සේවා කොමිෂන් සභාව, රාජ්‍ය සේවයට රාජ්‍ය සේවා කොමිෂන් සභාව. 47 ශ්‍රී ලංකාවේ ජනවාර්ගික අර්බුදයට යුද්ධමය විසඳුම් හොයන්න බිහි වෙලා පස්සේ ප්‍රජාතන්ත්‍රවාදී වෙච්ච සංවිධාන දෙකක්. EPDPE, EPDPE, EPRLF සංවිධානය. EPDP සංවිධානය, EPRLF සංවිධානය. EPDP, EPRLF. 72 මූලික අයිතිවාසිකම් වල දුබලතා. පුළුල් සීමා පැවතීම, විස්තරාත්මක නොවීම, නීතිමය ආරක්ෂාවක් නොවීම. මොනවා? ශ්‍රී ලංකාවට සම්බන්ධව පවත්වන අන්තර්ජාතික මූල්‍ය සංවිධාන, IMF අන්තර්ජාතික මූල්‍ය සංවිධානයේ ලෝක බැංකුව. ජනාධිපති තෝරගන්න STV ක්‍රමයේ තියෙන අයහපත් ලක්ෂණ දෙකක් ලියන්න. අත්තර ජනාධිපති තෝරන ක්‍රමයේ තියෙන අයහපත් ලක්ෂණ දෙකක්. මොනවා අයහපත් ලක්ෂණ තියෙන්නේ කියන්නේ? දෙවන මනාපෙන් ජනාධිපති තෝරාගත්තොත් ජනතාව අතර ජනප්‍රිය නොවන කෙනෙක් ජනාධිපති විය හැකි වීම. ජනතාව අතර ජනප්‍රිය නොවන කෙනෙක් ජනාධිපති විය හැකි වීම. ඊළඟට තව එකක් කියන්න. ඉන්නේ නේ. ඔව් මේ සිස්ටම් එකෙන් කුඩා පක්ෂවල තියෙන ඉඩකඩ අවම වෙනවා. කුඩා පක්ෂවලට ඇති ඉඩකඩ අවම වීම. කුඩා පක්ෂවලට ඇති ඉඩකඩ අවම වීම. හරි. ඔන්න අපි ඉවරයි ලෙවල් අප් ඔක්කොම ටික කතා කරලා. ලෙවල් අප් ඔක්කොම ටික කතා කරලා ඉවරයි. එතනින් පස්සේ ලෙවල් අප් අපි කතා කරන්නේ නැහැ.
අපි ඊට පස්සේ කතා කරන්නේ අර 12 වසරේ MCQ පොත. ඒක අපි පොඩි වෙලාවක් ඇතුළත ඉක්මනට ඉවර කරලා දානවා. සහ 13 වසරේ MCQ පොත. මේ දෙක විතරයි අපිට ඉතිරි වෙලා තියෙන්නේ කතා කරන්න. අපි ටික කතා කරලා ඉවර කරනවා. මම මේකේ මාකින් ටික සහ වීඩියෝස් ටික දාන්නම්. ඒක බලන්න ආයේ උවමනාවක් තිබුණොත් වැඩ ටික හොඳට කරන්න. එහෙනම් බයි.